Island rank paper 19 ना right ප්‍රශ්නාංක 1 පහත ප්‍රකාශයන් සලකන්න ශාක සෛලවල ප්‍රධාන සංජිත ආහාරය සෙලියුලෝස් වේ ශාක සෛලවල ප්‍රධාන සංජිත ආහාරය සෙලියුලෝස් නෙවෙයි මොනවාද පිෂ්ඨය එතන ඉස්සරහින් ලියා ගන්න පිෂ්ඨය කියලා ඒ කියන උත්තරේ වැරදි සත සෛලවල ප්‍රධාන සංජිත ආහාරය ග්ලයිකෝජන් ඒක හරිය ඒක හරි සත සෛල තුල සෛල බිත්තියක් නැත කියලා තියෙනවා ඒකත් හරි සත සෛලවල තියෙන්නේ සෛල බිත්තිය නෙවෙයි මොකද්ද ප්ලාස්ම පටලය. එතකොට අපෙන් අහන්නේ සත්‍ය මොකක්ද කියලා. සත්‍ය වෙන්නේ B හා C කියන දෙන්න. එතකොට පළවෙනි එකට උත්තරය වෙන්නේ 4 වෙනි එක B හා C. දෙවෙනි එක සුද්ධජීවී ක්‍රියාකාරීත්වයේ භාවිතයට ගන්නේ සුද්ධජීවී ක්‍රියාකාරීත්වයේ භාවිතයට ගන්නේ කියලා තමයි මේක අහන්නේ. ශාක කොටස් වලින් කොම්පෝස්ට් සෑදීමේදී අතරම සුද්ධජීවී ක්‍රියාකාරීත්වයේ භාවිතයට ගන්නවද නැද්ද? ගන්නවා. ස්වායු සුද්ධජීවීන්ද නිර්වායු සුද්ධජීවීන්ද? කොම්පෝස්ට් හදද්දි ගන්නේ ස්වායු සුද්ධජීවීන්ද නිර්වායු සුද්ධජීවීන්ද? ස්වායුද නිර්වායුද? ස්වායු සුද්ධජීවීන් වැඩිපුරම ගන්නේ ස්වායු වැඩිපුරම ගන්නවා. නිර්වායු ඉතාසුළු වශයෙන් එන්න පුළුවන් සමහර වෙලාවට වැඩිපුරම ගන්නේ ස්වායු. එතකොට එතන ඉස්සරහා ලියාගත්තර කමන්නේ ස්වායු සුද්ධජීවීන් කියලා. ඊළඟට කිතුල් විෂ වලින් පැණි සෑදීමේදී කරන්නේ තෙලිච්ච අරගෙන මොනා කරන එකද? තෙලිච්ච අරගෙන උණු කරන එක. එතරම්දී සුද්ධජීවීන් සම්බන්ධ වීමක් නැහැ. එහෙනම් ඒක ඇත්තටම වැරදි. එතන සුද්ධජීවීන් පාවිච්චි වෙන්නේ නැහැ. ඒතර B වැරදි. උක්සීනි වලින් හකුරු සෑදීමේදී කරන්නේ තුප්පැණි මොනා කරන එකද? රත් කරන එක. එතකොට ඒක ගන්නත් බෑ. ඇතැම් එන්නත් වර්ග සෑදීම හරි. ගොඩක් එන්නත් වර්ග හදනවා සුද්ධජීවීන් පාවිච්චි කරලා බැක්ටීරියා සහ වෛරස් පාවිච්චි කරලා. ඊළඟට රාවලින් විනාකිරි සෑදීමේදී රාවලින් විනාකිරි හදද්දිත් පාවිච්චි වෙනවා ඇසිටෝබැක්ටර් ඒ වගේම ලැක්ටෝබැසිලස් ඒ වගේ සැක්‍රොමයිසස් සර්විසියා වගේ සුද්ධජීවී කාණ්ඩ. එතකොට භාවිතයට ගන්නෙ මොනවාද කියලා අහන්නේ A වලදී ගන්නවා D වලදී ගන්නවා E වලදී ගන්නවා A D E දෙවෙනි කට උත්තරේ 4. ඊළඟට යනවා තුන්වෙනි ප්‍රශ්නෙට. පහත ඒවා නිෂ්පාදනයේදී සුද්ධජීවීන් ප්‍රයෝජනයට ගැනේ. රා හරි වයින් හරි පාන් හරි. ඔය තුනේම පාවිච්චි වෙන සුද්ධජීවියා කවුද? රාවලදී වයින් වලදී පාන් වලදී පාවිච්චි වෙන සුද්ධජීවියා කවුද? ඔයාලා දන්න කෙනා. ඊස්ට් කියලා කියන්නේ සැක්‍රොමයිසස් කවුද? සැක්‍රොමයිසස් සර්විසියා. හරි. මෙයා හැබැයි රා නිෂ්පාදනයේම උගන්වලා තියෙනවා රා හැදෙද්දී මුලින්ම තෙලිජ්ජ එහෙම නැත්නම් මීරා මත ක්‍රියා කරනවා බැක්ටීරියා. බැක්ටීරියා ක්‍රියා කරලා රා හදාගන්න බැරි වෙනවා යාලට. හරි. ඒ බැක්ටීරියා තමයි එක්කෙනෙක් ලැක්ටෝබැසිලස් අනිත් එක්කෙනා නොස්ටොක් අනිත් එක්කෙනා ස්ට්‍රෙප්ටොකොකස්. මෙන්න මේගොල්ලෝ ඇවිල්ලා මේ මීරා පරිවර්තනය කරන්න හදනවා රා බවට කරගන්න බැරි වෙනවා. හරිද? මේගොල්ලොන්ට මේ ටික කරගන්න බැරි වුණාට පස්සේ මේ ගේමට අත තියනවා මෙයා. හරි. ඒකේ කවුද? සැක්‍රොමයිසස් සර්විසියා. සැක්‍රොමයිසස් සර්විසියාට මේ මීරා හැවත් තෙලිජ්ජ පරිවර්තනය කරන්න පුළුවන් මොනවා බවටද? රා බවට. ඊට පස්සේ ඒ රා මත තවදුරටත් මෙන්න මේගොල්ලෝ ක්‍රියා කරොත් ඇසිටෝබැක්ටර් ග්ලූකෝනෝබැක්ටර් වගේ ක්‍රියා කරොත් මොනවා හැදෙනවද? රා ඇඹුල් වෙනවා. ඇසිටෝබැක්ටර් රා ඇඹුල් වෙනවා කියන්නේ මොනවා හැදෙනවද? විනාකිරි හැදෙනවා. රයිට්. අපෙන් ප්‍රශ්න විදියට අහන්නේ පහත ඒවායින් නිෂ්පාදන සුද්ධජීවීන් ප්‍රයෝජනයට ගැනේ. රා වයින් පාන් මුදවපු කිරි. ලැක්ටෝබැසිලස් ප්‍රයෝජනවත් වුණේ පහ සඳහන් කුමක් ඒවා නිපදවීමටද? මුදවපු කිරි හදද්දී ලැක්ටෝබැසිලස් අනිවාර්යෙන් ඕන. මුදවපු කිරි හදද්දී කිරි මිදෙන්නේ යෝගට් හැදෙන්නේ ලැක්ටෝබැසිලස් එක්ක. එතකොට අපිට අමතක වුණාට මීරා වලින් රා හැදෙද්දී පළවෙනි පියවර ක්‍රියාත්මක කරද්දිත් අපිට ලැක්ටෝබැසිලස් ඕන. එතකොට D විතරක් උත්තරේ ගත්තොත් වැරදි. A හා D. තුන්වෙනි එකට උත්තරේ එන්නේ A හා D. A හා D. හරි. එතකොට ඕනනම් ලියා ගන්න මේ මීරා වලින් රා හැදෙද්දි මුලින් මේ තුන් දෙනා ක්‍රියා කරනවා. ඊට පස්සේ සැක්‍රොමයිසස් ඇවිල්ලා තමයි නිෂ්පාදන ක්‍රියාවලිය ඉදිරියට අරගෙන යන්නේ. රයිට්. ඊළඟ එකට යනවා අපි. ශාකයක කඳ මගින් ලබා ගන්න ආර්ථික ප්‍රයෝජනයක් නොවන්නේ. ශාකයක කඳ මගින් ලබා ගන්න ආර්ථික ප්‍රයෝජනයක් නොවන්නේ. මැලියම් නිපදවීමට ගන්නවා ඇකේසියා ශාකය. ඇකේසියා ඉස්සරහින් ලියා ගන්න ඇකේසියා. ශාක කඳ ගන්නවා. කිරළ හදන්න ගන්නේ කිරළ ගහේ මුල. කිරළ ගහේ මුල. එතකොට ඒක කඳ නෙවෙයිනේ. පොසිල් ඉන්ධනයක් ලෙස භාවිතා කරනවා ශාක කඳන් පාවිච්චි කරනනේ දර විදිහට.
ඒක තමයි උපසිලින්දනයක් කියන්නේ. වර්ධක ප්‍රචාරණයට අනිවාර්යෙන් ශාක කඳේ කොටස් විශේෂයෙන් කෙසෙල් වගේ ඒවා වර්ධක ප්‍රචාරණයේදී කෙසෙල් වගේ ඒවා ඔය මේ අපි සාමාන්‍ය ඉගෙන ගන්න ප්‍රචාරණ ක්‍රමය මොකද්ද? කෘත්‍රිම ප්‍රචාරණ ක්‍රමය පටක රෝපණයේදී වගේ ගොඩක් වෙලාවට ගන්නවා. ඒ නිසා මේ ඒකත් හරි තාප පරිවාරකයක් ලෙස වැදගත් වේ. ශාක කඳ තාප පරිවාරකයක් විදිහට ගන්නවද? ඔයාලා අහලා ඇති ගෙවල් වල පොළවට අල්ලනවා මොනා ලෑලිද? කුඹුක් ලෑලි. ඇයි කුඹුක් ලෑලි අල්ලන්නේ පොළොවට? කොන්ක්‍රීට් දාන්න පුළුවන්. සීතල කියලානේ කියන්නේ. අන්න තාප පරිවාරකයක්. හරි. ගේ ඇතුලේ තියෙන රස්නේ නැත්නම් පොළව හරහා එන තාපය මේ කොන්ක්‍රීට් එකෙන් උඩට එනවා. පොළව රත් වෙනකොට. හැබැයි මේවා හරහා එන්නේ නැහැ කියලා කියනවා. මොන හරහාද? කුඹුක් ලෑලි හරහා. ඒ නිසා තාප පරිවාරකයක් විදිහට ශාක කඳම් පාවිච්චි කරනවා. හරි. උත්තරේ වෙන්නේ පුතේ. ඔක දෙවෙනි එක කිරලා බහදන්නේ මුල් වලින්. කිරලා ගහේ මුල් වලින්. හරිද? අපි යන ප්‍රශ්නාංක 6 කතා කරන්න. ප්‍රශ්නාංක 6 6 සහ 7 ප්‍රශ්න පදනම් වී ඇත්තේ පහත පරීක්ෂණ හා ඒවායේ ප්‍රතිඵල සමග වේ. මෙහි සඳහන් A හා B යනු නිර්වර්ණ ජලීය ද්‍රාවණ වේ. බෙනඩික් පරීක්ෂාව කරන්නේ මොනවාටද පුතේ? සරල සීනි වලට. බෙනඩික් පරීක්ෂාව ළඟ ලියා ගන්න සරල සීනි කියලා ඉක්මනට ලියමු. බෙනඩික් පරීක්ෂාව කියන තැන සරල සීනි කියලා ලියා ගන්න. බෙනඩික් පරීක්ෂාව ළඟ සරල සීනි. ඊළඟට අයඩින් පරීක්ෂාව කියලා දෙනවා පිෂ්ඨය කියලා ලියා ගන්න. එතන පිෂ්ඨ පරීක්ෂාව පිෂ්ඨය. ඊළඟට බයුරේට් පරීක්ෂාව කියලා තියෙනවා. එතන ලියා ගන්න ප්‍රෝටීන් කියලා. ප්‍රෝටීන පරීක්ෂාවනේ කියන්නේ. ඊළඟට සුඩෑන්ට්‍රී කියලා තියෙනවා. සුඩෑන්ට්‍රී පරීක්ෂාව කියන්නේ මොකද්ද පුතේ? සුඩෑන්ට්‍රී කියන්නේ ලිපිඩ පරීක්ෂාව. ලිපිඩ. එතන ලියා ගන්න ලිපිඩ කියලා. ඔන්න ආයේ එනවා වගුවට බෙනඩික් පරීක්ෂාව කරනකොට A ද්‍රාවණයේ අවක්ෂේප නැත. B ද්‍රාවණයේ ගඩොල් රතු. ගඩොල් රතු උනා කියන්නේ එහි සරල සීනි ඇත. එහෙනම් ගඩොල් රතු කියන තැන ලියන්න සරල සීනි ඇත. ගඩොල් රතු අවක්ෂේපය කියන තැන ලියන්න සරල සීනි ඇත. එතකොට ඒ වල නැත. ඊළඟ අයඩින් පරීක්ෂාව දුඹුරු පැහැය. අයඩින් කොහොමද දුඹුරු පාටයි පුතේ? අයඩින් දැම්මම තද නිල් පාට වෙනවා නම් ඒකේ තේරුම ඒකේ පිෂ්ඨය තියෙනවා කියන එක. හරි. එහෙනම් B ද්‍රාවණයේ තද නිල් කියන තැන ලියා ගන්න පිෂ්ඨය ඇත. තද නිල් කියන තැන ලියා ගන්න පිෂ්ඨය ඇත. ඊළඟ බයුරේට් පරීක්ෂාව. බයුරේට් පරීක්ෂාවේදී දම් පාට වෙනවලු. බයුරේට් වලට දම් පාට වෙන්නේ පුතේ ප්‍රෝටීන තියෙනවා නම් එහෙනම් A ද්‍රාවණයේ දම් පැහැය කියන තැන ලියන්න ප්‍රෝටීන ඇත. ප්‍රෝටීන ඇත. එතකොට මේ පැත්තේ අනිත් පැත්තේ ඊතාලා නිල් පැහැය කියන්නේ ප්‍රෝටීන නැහැ කියන එක. ප්‍රෝටීන නැහැ. හරි. ඊළඟට සුඩෑන්ට්‍රී පරීක්ෂාවේදී තද රෝස පැහැති ගෝලිකා ඒ කියන්නේ ඒ ද්‍රාවණේ මොනවද තියෙනවද? ලිපිඩ ඇත. ලිපිඩ ඇත. අනිත් පැත්තේ එකේ නෑ ලිපිඩ ඒකාකාර මොකක්ද දෙකක් කියලා තියෙනවනේ. ඒ කියන්නේ ඒකේ නෑ. හරි. එහෙනම් ඔන්න දැන් අපි ප්‍රශ්න වලට උත්තර ලියන්න එනවා. ඒ සඳහන් ප්‍රතිඵල අනුව ඒ ද්‍රාවණයේ අඩංගු වන ද්‍රව්‍ය ලෙස නිගමනය කළ හැක්කේ. ඊට සඳහන් ප්‍රතිඵල අනුව ඒ ද්‍රාවණයේ අඩංගු වන ද්‍රව්‍ය ලෙස නිගමනය කළ හැක්කේ. ඒ ද්‍රාවණයේ තියෙනවා පුතේ බයුරේට් වලට ආවා කියන්නේ ප්‍රෝටීන් තියෙනවා. ගෝලිකා හැදුවා කියන්නේ ලිපිඩක් තියෙනවා. ප්‍රෝටීන හා ලිපිඩ. උත්තරේ 3. හත්වෙනි එක. ඉහත සඳහන් ප්‍රතිඵල අනුව B ද්‍රාවණයේ අඩංගු වන ද්‍රව්‍ය ලෙස නිගමනය කළ හැක්කේ. B ද්‍රාවණයේ සරල සීනිත් තියෙනවා. පිෂ්ඨයක් තියෙනවා. ඒතර සරල සීනි හා පිෂ්ඨ සරල සීනි කියන්නේ ග්ලූකෝස් ගන්නත් පුළුවන්, ගැලැක්ටෝස් ගන්නත් පුළුවන්, ෆ්‍රුක්ටෝස් ගන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට සරල සීනි කියන්නේ ග්ලූකෝස් හා අයඩින් පරීක්ෂාවේදී පිෂ්ඨය. ග්ලූකෝස් හා පිෂ්ඨය. උත්තරේ 1. අපි 8 වෙනි ප්‍රශ්නට යනවා. පහත සඳහන් ජෛව රසායනික ව්‍යුහ හඳුනා ගන්න. හරි. කාබෝහයිඩ්‍රේට් වල මම ජෛවාණු පාඩම ඔයාලට උගන්වද්දි කියලා දුන්න පුතේ කාබෝහයිඩ්‍රේට් වල අර්ථ දැක්වීම මොකක්ද කියලා. මොකක්ද කාබෝහයිඩ්‍රේටයක් කියලා කියන්නේ? කාබෝහයිඩ්‍රේටයක් යනු කුමක්ද? හයිඩ්‍රොක්සිල් කාණ්ඩ දෙකක් හෝ වැඩි ගණනක් සහිත හයිඩ්‍රොක්සිල් කාණ්ඩ දෙකක් හෝ වැඩි ගණනක් සහිත ඇල්ඩිහයිඩයක් හෝ කීටෝනයකට කිව්ව මොකක් කියලාද? කාබෝහයිඩ්‍රේටයක් කියලා. ආයෙත් කියන්නම් හයිඩ්‍රොක්සිල් කාණ්ඩ දෙකක් හෝ වැඩි ගණනක් සහිත මේ වගේ එකට කියනවා ඇල්ඩිහයිඩ. ඇල්ඩිහයිඩයකට හෝ කීටෝනයකට හෝ නෙවෙයි හෝ කීටෝනයකට අපි කිව්ව මොකක් කියලාද? කාබෝහයිඩ්‍රේටයක් කියලා. මේ A සහ B කියලා දෙන්නම කාබෝහයිඩ්‍රේට තමයි. කොහොමද අඳුරගත්තේ? පළවෙනි එක්කිනාගේ OH කැලි දෙකක් තියෙනවා. ඔයාලට පේනවද බලන්න? මෙන්න මේවා එකකුත් තියෙනවා ඉහළටම වෙන්නේ. ඒ කියන්නේ මොන කාණ්ඩයක්ද? ඇල්ඩිහයිඩ කාණ්ඩයක්. ඇල්ඩිහයිඩ කාණ්ඩයක්. ඒ පළවෙනි A කියන එකේ මෙන්න මේ කැල රවුම් කරලා ඇල්ඩිහයිඩ කියලා ලියන්න. මෙහෙම තියෙනවනේ. මේ කැල රවුම් කරලා පළවෙනි එකේ මේකට ලියන්නේ ඇල්ඩිහයිඩ කියලා.
ඇල්ඩිහයිඩ්. ඔය කැලලට කියන්නේ පුතේ ඇල්ඩිහයිඩ් එක කැලල. ඇල්ඩිහයිඩ්. B වල තියෙනවද බලන්න මෙහෙම එකක්. CH2OH උඩම ඊළඟට C ද්විත්ව බන්ධනයක් O ඔන්න ඔහොම. මෙන්න මේ කැලල රවුන්ඩ් කරලා ලියන දෙවෙනි එකේ B වල කීටෝන කියලා. මේ වගේ කොටසකට කියනවා කීටෝන කියලා. මේ වගේ කොටසකට කියනවා ඇල්ඩිහයිඩ් කියලා. පේපර් එක ගත්තේ නැද්ද? ගෙනාවේ නැහැ. පේපර් එක ගන්න ලියා ගන්න අපරාධ. ඊයේත් කරේ නැහැනේ බොරුවට. නෑ මං ඊයේ දුන්නා ඊයේ ඩිස්කස් කරන්න බැරි වුණානේ. හරි. රයිට්. මේ A කියන එකේ තියෙන පුතේ කාබන් පරමාණු 3යි. ඔය ඕක ලෝකෙ තියෙන සරලම ඇල්ඩිහයිඩ් වලින් එකක්. ඇල්ඩිහයිඩ් ඒ කියන්නේ සරලම මේ මොනොසැකරයිඩ් වලින් එකක්. ලෝකෙ තියෙන සරලම මොනොසැකරයිඩ් දෙකයිනේ තියෙන්නේ. එකක් ග්ලිසරල්ඩිහයිඩ් අනිත් එක ඩයිහයිඩ්‍රොක්සි ඇසිටෝන් කියලා උගන්වලා තියෙනවා. ඔය ඉන්නේ ඇල්ඩිහයිඩ් කැලලක් තියෙන හින්දා ග්ලිසරල්ඩිහයිඩ්. කැපිටල් A කියන්නේ ග්ලිසරල්ඩිහයිඩ්. එතකොට ඉතින් උත්තරේ දන්නවා ඔයා මොකද්ද කියලා. A කියලා කියන්නේ ග්ලිසරල්ඩිහයිඩ්. එතකොට ඉතින් උත්තර එකයිනේ තියෙන්නේ. මොකද්ද උත්තරේ? දෙවෙනි එක අනිත් එක නා ෆ්‍රුක්ටෝස්. හරි. ෆ්‍රුක්ටෝස් ෆ්‍රක්ටෝස් කියලා කියනවා ෆ්‍රුක්ටෝස්. හරි. එයා හෙක්සෝස් එකක්. රයිට්. ප්‍රශ්න අංක 8 හරි. ප්‍රශ්න අංක 9ට යනවා. ජීවීන් තුල පවතින කුමන සංයෝගයක් ජල විච්ඡේදනයෙන් පහත දක්වා ඇති සංයෝගය ඇති කරයිද? ඔය තියෙන්නේ පුතේ ග්ලිසරෝල්. මෙයා නෙවෙයි තියෙන්නේ CH2OH CHOH CH2OH මෙයා. මෙයාට කියන්නේ ග්ලිසරෝල් කියලා. ග්ලිසරීන් කියලාත් කියනවා. ග්ලිසරීන්. සබන් හදද්දී මෙයා එක අතුරු ඵලයක් විදිහට එළියට එනවා. සබන් එක්ක එන්නේ මෙයා. හරි. සබන් හදද්දී එන අතුරු ඵලය තමයි මෙයා. අනිත් එක්කෙනා තමයි මෙයා එළියට එන්නේ ජෛව ඩීසල් හදද්දී. හරි. සබන් හදද්දී එළියට එනවා මෙයා. ජෛව ඩීසල් හදද්දී එළියට එනවා. හරිද? ග්ලිසරීන් එහෙම නැත්නම් ග්ලිසරෝල් කියලා කියනවා. මෙයා ඉන්නේ ශාක තෙල් වල. එහෙම නැත්නම් සත්ව තෙල් වල. එහෙම නැත්නම් ට්‍රයිග්ලිසරයිඩ් වල. එහෙම නැත්නම් ලිපිඩ වල. ලිපිඩ නිර්මාණය වෙන්නේ මෙයාත් එක්ක. මෙයාට කියන්නේ ග්ලිසරීන් එහෙම නැත්නම් ග්ලිසරෝල්. මෙයා මේද අම්ලත් එක්ක එකතු වෙලා තමයි ලිපිඩ හදන්නේ. හැදෙන්නේ ලිපිඩ. ලිපිඩ හදන්නේ මෙයා මේද අම්ලත් එක්ක එකතු වෙලා. එතකොට ලිපිඩ වර්ග තියෙනවා 4ක් අපි කතා කරනවා. මොනවාද ලිපිඩ වර්ග 4? ට්‍රයිග්ලිසරයිඩ්. ට්‍රයිග්ලිසරයිඩ්. පොල් තෙල් කියලා කියන්නේ මෙයානේ. අනිත් එකට කියනවා ෆොස්ෆොලිපිඩ. ෆොස්ෆොලිපිඩ. අනිත් එක්කෙනාට කියනවා පුතේ ස්ටෙරොයිඩ්. අවසාන එක්කෙනා ET. මෙන්න තියෙනවා අපි වැඩිපුරම කතා කරන මොනවා හතරද? ලිපිඩ වර්ග 4. ඔය හැම ලිපිඩ එකම කවුරු ඉන්නවද? මේද අම්ල සහ ග්ලිසරෝල් ඉන්නේ. හරි? ඒකෙනුත් වැඩිපුරම ඉන්නේ මෙන්න මේ දෙන්නගේ තමයි ට්‍රයිග්ලිසරයිඩ් වලයි. ට්‍රයිග්ලිසරයිඩ් හැදෙන්නෙම ග්ලිසරෝල් එක්ක. හරිද? ග්ලිසරෝල් එක්ක. රයිට්. එහෙනම් අපි යන් උත්තරේ බලන්න. පළවෙනි එක DNA. DNA වල නෑ. DNA වල තියෙන්නේ පුතේ කාබෝහයිඩ්‍රේට. ඕන ඉස්සරහින් ලියා ගන්න. DNA වල තියෙන්නේ කාබෝහයිඩ්‍රේට. DNA හැදිලා තියෙන්නේ කාබෝහයිඩ්‍රේට වලින්. DNA වෙන් කරාම කාබෝහයිඩ්‍රේට තමයි එන්නේ. ඊළඟට පිෂ්ඨය හැදිලා තියෙන කාබෝහයිඩ්‍රේට වලින් ඉස්සරහින් ලියා ගන්න කාබෝහයිඩ්‍රේට. කාබෝහයිඩ්‍රේට ඊළඟට ප්‍රෝටීන හැදිලා තියෙන ඇමයිනෝ අම්ල වලින් මෙයා නෑ එකෙත්. ප්‍රෝටීන ඉස්සරහින් ලියා ගන්න ඇමයිනෝ අම්ල ඊළඟට ෆොස්ෆොලිපිඩ තියෙන්නේ. ෆොස්ෆොලිපිඩ හැදිලා තියෙන්නේ ග්ලිසරෝල් ග්ලිසරීන් වලින්. ග්ලිසරෝල් එහෙම නැත්නම් ග්ලිසරීන් වලින්. ග්ලයිකෝජන් හැදිලා තියෙන්නේ ආයෙත් ග්ලූකෝස් වලින්. ඉස්සරහින් ලියා ගන්න කාබෝහයිඩ්‍රේට්. ග්ලයිකෝජන් ඉස්සරහින් ලියා ගන්න කාබෝහයිඩ්‍රේට් නැත්නම් ග්ලූකෝස් කියලා. උත්තරේ වෙන්නේ 4 වෙනි එක. 9 වෙනි එකට උත්තරේ 4. ඔය සංයෝගය ළඟින් ලියා ගන්න ග්ලිසරීන් කියලා ලිව්වද? 9 වෙනි එකේ උඩ දීලා තියෙන සංයෝගය ළඟින් ලියා ගන්න ග්ලිසරීන් කියලා. ග්ලිසරීන් එහෙම නැත්නම් ග්ලිසරෝල්. 10 වෙනි ප්‍රශ්නයට යනවා.
සබන් නිෂ්පාදනයේ නිපදවන වැදගත් අතුරු ඵලය කුමක්ද? දැන් කිව්වේ සබන් හැදෙද්දී හැදෙන මොකද්ද වැදගත් අතුරු ඵලය? මේ දැන් උඩ ප්‍රශ්නේ ඉන්නේ එක්කෙනා කවුද? ග්ලිසරෝල් උත්තරේ 3. දැන් කිව්වේ ඒකනේ. ඊළඟ එක 11. ජෛව ඩීසල් විවිධාකාරයෙන් වර්තමානයේ භාවිතා කරනු ලබන අතර ඒ හා සම්බන්ධ පහත ප්‍රකාශ සලකා බලන්න. කැපිටල් A B100 යනු ජෛව ඩීසල් මිශ්‍ර නොකළ 100%ක්ම පෙට්‍රෝලියම් ඩීසල් වේ. B100 යනු ජෛව ඩීසල් මිශ්‍ර නොකළ 100%ක්ම පෙට්‍රෝලියම් ඩීසල් වේ. B100 කියලා කියන්නේ පුතේ 100%ක් ජෛව ඩීසල් තමයි. පෙට්‍රෝලියම් පොඩ්ඩක්වත් කලවම් කරලා නැහැ. බලන්න ජෛව ඩීසල් නෝට් එකේ අන්තිමට මම දීලා ඇති. පළවෙනි එක වැරදි. දෙවෙනි එක පෙට්‍රෝලියම් ඩීසල් මිශ්‍ර කළ වාණිජ ජෛව ඩීසල් B20 B5 B2 ලෙස සංකේත කරයි. හරි. ඒක හරි. පෙට්‍රෝලියම් ඩීසල් 120ක්. එහෙමනම් B20 කියලා තමයි ඔකට එන්න ඕන. B20. sorry. පෙට්‍රෝලියම් ඩීසල් 20ක් තියෙනවා නම් ඕක B80 වෙන්න ඕන. B80. ඇයි? ජෛව ඩීසල් කොච්චර තියෙනවද? 180ක් තියෙනවනේ. B අකුරත් එක්ක හැමතිස්සෙම දාන්නේ පුතේ අපි තියෙන ජෛව ඩීසල් ප්‍රමාණය. B අකුරත් එක්ක හැමතිස්සෙම දාන්නේ ප්‍රතිශතයේ විදියට තියෙන ජෛව ඩීසල් ප්‍රමාණය. මෙතන එන්නේ ජෛව ඩීසල් ප්‍රතිශතය. පෙට්‍රෝලියම් ඩීසල් නෙවෙයි යා. ඒක ඕනනම් ලියා ගන්න. මේ මෙතන හැමතිස්සෙම මේ 15ක් ඉලක්කම විදියට එන්නේ ජෛව ඩීසල් ප්‍රතිශතය. එතකොට B20 කියන්නේ ජෛව ඩීසල් කොච්චර තියෙනවද? 120යි. B5 කියන්නේ 105යි. B2 කියන්නේ 102යි. හරිද? හරි. සාවද්‍ය ප්‍රකාශය බොරු මොකද්ද කියලා අහන්නේ. ඒත් බොරු සීත් බොරු. උත්තරේ 5. A හා C. 12 වෙනි ප්‍රශ්නෙට එනවා. ෆොස්ෆේට් පොහොර නිෂ්පාදන කර්මාන්තයේදී ඇපටයිට් ජල ද්‍රාව්‍යතාවයෙන් ඉහළ ඇපටයිට් බවට පත් කිරීම සඳහා රසායනිකව පරිවර්තනය කිරීමට භාවිතා නොවන්නේ. ෆොස්ෆේට් පොහොර හදද්දී ප්‍රධාන ක්‍රම 4ක් පාවිච්චි කරනවා කියලා මම කිව්වා. ෆොස්ෆේට් පොහොර හදද්දී පළවෙනි පියවර තමයි ඇපටයිට් කලවම් කරනවා ප්‍රබල ආම්ල එක්ක. මොනවාද මේ ප්‍රබල ආම්ල? HCl, H2SO4, HNO3 සහ H3PO4. ආයත ආම්ල ටික කියන්නම්. ෆොස්ෆේට් පොහොර හදද්දී ඇපටයිට් කලවම් කරනවා ප්‍රබල ආම්ල 4ක් එක්ක එකපාර නෙවෙයි එක එක්කෙනා එක වෙන වෙනම. ඕන එක්කෙනෙක් එක්ක හදන්න පුළුවන් මේ. ඒ කියන්නේ අපේ බලාපොරොත්තු ඇපටයිට් වල මොන ද්‍රාව්‍යතාව වැඩි කරන එකද? ජල ද්‍රාව්‍යතාව වැඩි කරන එක. මෙයාගේ නම මොකද්ද? හයිඩ්‍රොක්ලෝරික් HCl. මෙයාගේ නම මොකද්ද? සල්ෆියුරික්. මෙයාගේ නම මොකද්ද? නයිට්‍රික්. මෙයාගේ නම මොකද්ද? ෆොස්ෆොරික්. මේ ඕනම කෙනෙක් එක්ක ඇපටයිට් කලවම් කරොත් අන්න හැදෙනව මොන පොහොරද? මොන පොහොරද? ෆොස්ෆේට් පොහොර. ඔය පළවෙනි පියවර. ඕකෙන් හදන්න පුළුවන්. දෙවෙනි පියවර සෝඩියම් කාබනේට් එක්ක ඇපටයිට් ප්‍රතික්‍රියා කරන එක. ඕකෙනුත් හදන්න පුළුවන් මොනවාද? ෆොස්ෆේට් පොහොර. තුන්වෙනි එක Mg2SiO4 සර්පන්ටයින් කියලා ඔකට කියනවා. ඇපටයිට් ප්‍රතික්‍රියා කරන එක. ඕකත් තියරිය මම ගන්නවා. දැන් සති කීපයක් වෙන්නේ. හතරවෙනි ක්‍රමය තමයි පීට් වල ඇති කාබනික අම්ල එක්ක ඇපටයිට් ප්‍රතික්‍රියා කරන එක. ඔය හතර ඇර වෙන මොන ක්‍රමෙන්වත් ෆොස්ෆේට් පොහොර හදන්න බෑ. ඕක තමයි ප්‍රධාන ක්‍රියාවලිය ක්‍රමවේදය ෆොස්ෆේට් පොහොර හදන. හරි. එහෙනම් අපි උත්තර ටික බලමු. කැල්සියම් කාබනේට් සමග ප්‍රතික්‍රියා කරවීම. එහෙම එකක් මම මෙතන ලියලා තියෙනවද? කැල්සියම් කාබනේට් කියලා එකක් ලියලා තියෙනවද මෙතන? නෑ. එහෙනම් ඒක තමයි උත්තරේ වෙන්නේ. අනිත් හතරම මම උත්තර ලියලා තියෙන්නේ. මෙයාට කියන්නේ සෝඩියම් කාබනේට් පුතේ. උත්තරේ වෙන්නේ පළවෙනි එක. මේ තමයි ඇපටයිට් හදන ක්‍රම 4. අපි යනවා ඊළඟ කොටසට. ප්‍රශ්නාංක 13. චාලක රසායනයේ මූලධර්මයන් භාවිතා කර ප්‍රතික්‍රියාවක් සිදු කිරීමේදී ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව වැඩි කිරීම සඳහා යොදා ගනු නොලබන ක්‍රියාව වන්නේ. ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව වැඩි කිරීම සඳහා යොදා ගනු නොලබන ක්‍රියාව වන්නේ. උත්ප්‍රේරක හා උත්ප්‍රේරක වර්ධක භාවිතා කිරීම. උත්ප්‍රේරක වර්ධකයි පාවිච්චි කරන එක ඒකෙන් ශීඝ්‍රතාව වැඩි වෙනවා ඇත්තටම. ඒක හරි. ප්‍රතික්‍රියාවක වල පෘෂ්ඨ වර්ග බලය වැඩි කිරීම.
ඒකත් හරි. වර්ගඵලය වැඩි කරපුවම ප්‍රතික්‍රියාව වේගය වැඩි වෙනවා. ගැටුම් ප්‍රමාණය වැඩි වෙනවනේ. ප්‍රතික්‍රියාවට අවශ්‍ය තාපය ලබා දීම. අවශ්‍ය තාපය දුන්නම කොහොමත් වේගය වැඩි වෙනවා. හරි. පස්වෙනි එක ප්‍රතික්‍රියකවල සාන්ද්‍රණය වැඩි කිරීම. ප්‍රතික්‍රියකවල සාන්ද්‍රණය වැඩි කිරීම. ඒකත් හරි. කාලය වැඩි කරා කියලා ලැබෙන ඵල ලැබෙන වේගය වැඩි වෙනවා. ශීඝ්‍රතාව කියන්නේ වේගෙනේ. කාලය වැඩි කරාම වේගය වැඩි වෙන්නේ නේ? දැන් ඔය එක්සෑම් කල් දානවා. ඔයාලා පාඩම් කරන වේගය වැඩි කරනවද? නෑ. හරිනම් පාඩම් කරන වේගය වැඩි කරන්න එක්සෑම් එක තව ඉස්සරහට ගේන්න ඕන. කාලේ වැඩි කළා හරියන්නේ. උත්තරේ 2. හරි. කාලයෙන් ශීඝ්‍රතාව වැඩි කරන්න බෑ. ඔය බූරුවෙන් දකුලගෙන ඉන්න පුතා. ඊළඟ 14 N2 හා H2 අමුද්‍රව්‍ය යොදාගනිමින් ඇමෝනියා NH3 කියන්නේ ඇමෝනියා රසායනික සංයෝගයේ නිෂ්පාදනයේදී N2 හා H2 මිශ්‍ර කර පැයකදී නිරීක්ෂණය කළ විට N2 සාන්ද්‍රණය 0.36 මවුල ලීටරයට ලෙස වෙනස් වී තිබුණි. මේ අනුව NH3 සෑදීමේ ශීඝ්‍රතාව කොපමණද? ඔයාලා දන්නවා යූරියා පොහොර හදනවනේ. යූරියා පොහොර. යූරියා හදන්න අපි පාවිච්චි කරනවා වායුගෝලයේ තියෙන නයිට්‍රජන් හා හයිඩ්‍රජන්. මේ වායුගෝලයේ දැනුත් නයිට්‍රජනුයි හයිඩ්‍රජනුයි තියෙනවා. හැබැයි තියෙන්නේ මොනවා විදිහටද? ඝනද ද්‍රවද වායුද? වායු විදිහට තියෙන්නේ. ඒතර වායු විදිහට තියෙන නයිට්‍රජන් දැන් තියරි පාඩමේ අහන් හිටියේ නැත්තම් මේකේ හරි අහන් ඉන්න වෙනවා. නැත්තම් විභාගෙට බයිලා තමයි ලියන්නේ. බයිලවත් ලියන්න බෑනේ. දැන් දන්නේ නේ? ඕනේ බලනකොට ඒක මතක හිටින්නේ නැහැ. හරි. නයිට්‍රජනුයි හයිඩ්‍රජනුයි එකතු වෙලා හැදෙන ඇමෝනියා. ඇමෝනියා වලින් තමයි හදන්නේ යූරියා. යූරියා කියන්නේ මෙයා. ඔතන අමාරු වැඩේ මෙයාගෙන් මෙයා හදන එක නෙමෙයි ඇමෝනියා හදාගන්න එක. ඇමෝනියා මොන වගේද කියලා ඇහුවොත් ඇමෝනියා කියන්නේ වායුවක්. ඔක සාමාන්‍ය අධික පීඩනයක් සහ අඩු උෂ්ණත්වයක් යටතේ තියෙන ද්‍රවයක් විදිහට ඇමෝනියා අපිට ඔය තව ඕන නොතනින් එහා පැත්තට ගියා නම් ඇමෝනියා ගඳ විඳින්න පුළුවන්. හරි. නගර සභාව වැසිකිළිය ළඟින් එන්නේ ඇමෝනියා ගඳ. හරි මුත්‍රා ගඳ කියලා කියන්නේ ඇමෝනියා ගඳ. හරි. ඒක අපිට ක්‍රමයක් තියෙනවා නම් ලංකාවේ තියෙන ඔක්කොම টয়ලට් වල තියෙන ඇමෝනියා ටික එකතු කරලා ද්‍රව කරලා ගන්න අපිට ඕන තරම් මොනවා හදා ගන්න පුළුවන්ද? මොනවා හදා ගන්න පුළුවන්ද? ඔය ෆෝන් කෑලිත් එක්ක නම් කරන්න බෑ වැඩේ ඉතින්. අර මම මෙච්චර කියලා දෙනවා ආයේ ඒකේ මගුල ඔබ ඉන්න. රිසල්ට්ස් ඇවිල්ලා මම ඊට පස්සේ රිසල්ට් එක ආවට පස්සේ කාගේද පන්ති ගියේ? ඔව්. වැඩක් නැහැ. මිනිහා බාගෙට උගන්වන්නේ. එහෙම කියලා කියනවා. මෙලන්දි කවුරු හරි ඔය එක සබ්ජෙක්ට් එකක් උගන්වන ගුරුවරයෙකුත් කියලා තියෙනවා මේ මම බාගෙට උගන්වන්නේ කියලා. පස්සේ මම හොයලා බලනකොට මිනිහත් උගන්වන්නේ තව ගුරුවරයෙක් එක්ක. දෙන්නෙක් එක්ක උගන්වන්නේ සිලබස් එක. හරිද? හරි. මට තමයි කියලා දෙන්නේ බාගෙට කියලා. මම පාඩම් 25ම තනියෙන් උගන්වනවා. කවුරු හරි ගුරුවරයෙක් මම දන්නේ නැහැ කවුද කියලා මම නම නම් දන්නේ නැහැ. හරි. මේ රයිට්. ඒ මාරු එක. වහරි ආසයි වගේ කියනකොට තවන් කරන එකම තව කාට හරි කියනකොට එහෙම හිතේ වැදිනේ. පොඩි හීනමානයක් තියෙන මදිකමක් රයිට්. මේ නයිට්‍රජන් මේ හයිඩ්‍රජන් මේ ඇමෝනියා. මේ දෙක වායුගෝලයේ ඉන්න ද්‍රව කරනවා. දැන් අපිට කියන්නේ මෙන්න මේ ප්‍රතික්‍රියාව. මෙතනින් එහාට ඕනේ නැහැ. නම් රසායනික සංයෝගයේ නිෂ්පාදනයේදී N2 හා H2 මිශ්‍ර කර පැයකදී නිරීක්ෂණය කළ විට පැයකදී නිරීක්ෂණය කළ විට N2 සාන්ද්‍රණය මේක 0.36කින් මවුල ලීටරයට වෙනස් වෙලා. අපි ශීඝ්‍රතාව හොයන්නේ පුතේ ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව ඕන වෙලාවක හොයන්නේ ශීඝ්‍රතාව හොයන්න සාන්ද්‍රණ වෙනස බෙදනවා ඒ සඳහා ගත වෙච්ච මොකෙන්ද? කාලයෙන්. කාලය හැබැයි උත්තරවල දීලා ඉන්නේ තප්පරයට කියලානේ. එහෙනම් තප්පර වලින් තමයි බෙදන්න ඕනේ. පැයකට තප්පර කීයක් තියෙනවද? 3600යි. මේක 3600ෙන් බෙදමු. මේක කැල්ලෙන් හදලා ටක් ගාලා මට උත්තරේ කියන්න. 0.36 3600ෙන් බෙදන්න. 0.36 3600ෙන් බෙදන්න. කීය දෙන්නේ? 0.031. 0.031. රයිට්. දැන් බලා ගන්න ප්‍රතික්‍රියාව දිහා. මේ ප්‍රතික්‍රියාව තුලිතද? මේ ප්‍රතික්‍රියාව තුලිතයිද? මොකද්ද තුලිතයි කියන්නේ? දෙපැත්තේ ඉන්න මූලද්‍රව්‍ය ගාන සමාන වෙන්න ඕන. මේ පැත්තේ නයිට්‍රජන් කීයක් ඉන්නවද? එහා පැත්තේ කීයක් ඉන්නවද? මෙතන. මෙතන නයිට්‍රජන් කීයක් ඉන්නවද?
එකයි. හා එහෙනම් කීයක් ඉන්න ඕනද? දැන් බැලන්ස්. දැන් ප්‍රශ්නයක් එනවා. මේ පැත්තේ හයිඩ්‍රජන් කීයක් ඉන්නවද? නෑ. 6යි. දෙවරක් 3. 3ඒව දෙකක් 6යි. මේ පැත්තේ කීයද ඉන්නේ? එහෙනම් මෙතන 3ක් දැම්මම මේ පැත්තේ 6 හරියද? දැන් දෙපැත්තේ නයිට්‍රජනුයි හයිඩ්‍රජනුයි දෙක බැලන්ස්. හරි. දෙපැත්තේ නයිට්‍රජන් හයිඩ්‍රජන් බැලන්ස්. දැන් ඔයාලට පේනවද මේකේ එක අණුවක් නයිට්‍රජන් එක අණුවක් වැය වෙනකොට ඇමෝනියා අණු කීයක් හැදෙනවද? මේකේ එකකට මේකේ කීයක් හැදෙනවද? ඒක කියන්නේ මෙතන ඉස්සරහ එකනේ තියෙන්නේ. මේක ඉස්සරහ කීයක් තියෙන්නේ? මේකේ එකක් වැය වෙනකොට මේකේ කීයක් හැදෙනවද? දෙකයිනේ. එකක් වැය වෙනකොට දෙකක් හැදෙනවා. මේකේ තුනක් වැය වෙනකොට මේකේ කීයක් හැදෙනවද? දෙකයි. මෙයා වැය වෙන වේගෙ දීලා තියෙනවා. මෙයා හැදෙන වේගේ ඒ වගේ කී ගුණයක්ද? දෙගුණයක් වෙන්න ඉපයි. අපෙන් අහන්නේ මෙයා හැදෙන වේගය කොච්චරද කියලා. මෙයා හැදෙන වේගය හොයාගන්න මේක වැඩි කරන්න ඕන පුතේ කීයෙන්ද? කීයෙන්ද? දෙකෙන්. 0.2යි මවුල ලීටරයට තප්පරයට. ඔක උත්තරේ හදාගන්න. කීයද උත්තරේ ඊළඟ? අපි බලමු 15 වෙනි ගාන. සුළං අඩු වී තිබූ වාහනයක රෝදයකට සුළං පිරවීමේදී බාහිරින් 1000ක ශක්ති ප්‍රමාණයක් ලබා ගනිමින් ප්‍රසාරණය විය. මෙන්න තියෙනවා බැලුන් එක නෑ රෝදය බාහිරින් මෙයාට දෙනවලු පුතේ ජූල් 1000ක්. දැන් ඇතුලේ කීයක් වෙනවද? කීයකින් වැඩි වෙනවද? 1000කින් වැඩි වෙනවා. හරි. ජූල් 1000ක් දුන්නා කියන්නේ 1000කින් වැඩි වුණා. මෙයා පිම්බෙනකොට ඉදිමෙනකොට බාහිරට 400ක් ආපහු බාහිරට දෙනවලු. ජූල් 400ක් ආපහු එළියට දෙනවා. ඇතුලට ආව 1000ක් එළියට දුන්නා 400ක්. අභ්‍යන්තර ශක්ති වෙනස කොච්චරද කියලා අහන්න. රුපියල් 1000ක් එනවා ඔයා ළඟට. රුපියල් 400ක් වියදම් වෙනවා. ඔයාගේ මුදල් වෙනස කීයද? ජූල් 600යි. උත්තර ඔච්චරයි. අදන්න දෙයක් නැහැ. ඒක දැනන් ඉන්න බෑ 600 එන්නේ කොහොමද කියලා. 1000ක් ආවෝ 400ක් ගියෝ. සමහරවිට 1000ක් එනවා 1800ක් යනවා. කීයද වෙනස? 800යි ඔච්චරයි. ඔය ඉගෙන ගන්න එපා තියරිය දැනන් ඉන්න එපා එළියන්. උත්තර 1කට 16 ජලයට නියත ශීඝ්‍රතාවයකින් තාපය සපයන විට කාලය සමගෙහි උෂ්ණත්වය වෙනස් වීමට අදාළ තාප වක්‍රය රූපේ දැක්වේ. චක්‍රය නෙමෙයි මේක වක්‍රය වෙන්න ඕන. පාද කරුණු සලකා බලන්න. මේ තියෙන්නේ තාප වක්‍රයක්. තාප වක්‍රයක් කියන්නේ පුතේ කිසියම් ද්‍රව්‍යයකට තාපය සපයන විට එහි අවස්ථා විපර්යාසයන් අනුරූපව අඳින වක්‍රය. මේ අවස්ථාවේ තියෙන්නේ මේ අයිස් බිඳුර වඩා අඩු උෂ්ණත්වයේ ජලය. ඒ කියන්නේ අයිස් කියන්නේ ඍණ උෂ්ණත්වයක තියෙන්නේ. මෙතන ඉඳලා මෙතනට අයිස් විදියටම තමයි තියෙන්නේ. ඊළඟට ඝන අවස්ථාවේ ඉඳලා ද්‍රව වෙන එක තමයි මේ තියෙන්නේ. මේකට කියන්නේ විලයනය කියලා. විලයනය. ඊට පස්සේ මේ අවස්ථාවේ තියෙන තනිකර ද්‍රව ජලය. ඊට පස්සේ ද්‍රව මෙතන වායු වෙනවා. ඒකට කියන්නේ පුතේ වාෂ්පීකරණය කියලා. වාෂ්පීකරණය මේ අවස්ථාවේ තියෙන්නේ වායු. හරි ඔය ටිකත් ඔය graph එකේ ලියාගන්න. හරි අපි යන් ඊළඟ ප්‍රශ්නෙට ඒ කරුණට ඒ කියන කරුණට ඝන අවස්ථාවේදී විශිෂ්ට තාපධාරිතාවෙහි ද්‍රව අවස්ථාවේදී විශිෂ්ට තාපධාරිතාවට වඩා වැඩිය. ඝන අවස්ථාවේ වීතාදා ද්‍රව අවස්ථාවේ වීතාදාට වඩා වැඩිය. ඝන අවස්ථාවේදී විශිෂ්ට තාපධාරිතාව කියන්නේ කිලෝ එකක ස්කන්ධයක් සෙල්සියස් එකකින් වෙනස් කරන්න දෙන්න ඕන තාප ප්‍රමාණයට තමයි අපි කියන්නේ එහෙම ද්‍රව්‍යයේ විශිෂ්ට තාපධාරිතාව කියලා. එතකොට මේකෙදි දීපු තාප ප්‍රමාණය මෙන්න මේ පරාසයෙන් තමයි පෙන්වන්නේ. දැන් මේ තියෙන උෂ්ණත්ව වැඩිවීම මේ තියෙන දීපු තාපය. මෙන්න මේ කෑල්ල. හරිද? මෙන්න මේ පරතරය. එතකොට ද්‍රවය වායු බවට පත් වෙන්න නැත්නම් මේ ද්‍රව අවස්ථාවේ විශිෂ්ට තාපධාරිතාව කියන්නේ මෙන්න මෙතනදී දීපු තාපය. මෙන්න මේ කෑල්ල. මේ කෑල්ලයි මේ කෑල්ල අතරින් වැඩි අගයක් තියෙන්නේ දෙකම සමානයි වගේනේ. ඝන අවස්ථාවේදී වීතාදාට වඩා ද්‍රව අවස්ථාවේදී වීතාදා මේ පැත්ත ටිකක් වැඩිය ඒ හරි B වලට යනවා. වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්තතාපය එහි විලයනයේ විශිෂ්ට ගුප්තතාපයට වඩා වැඩිය. වාෂ්පීකරණය කියන්නේ මෙතන
මේ තියෙන විලයනය මේ කැලලට වඩා මේ කැලල දිගයි. ඒ කියන්නේ ඒක හරි. C ඝනය ද්‍රව වීමට ගතවන කාලය ද්‍රව්‍ය වාෂ්පීකරණය වීමට ගතවන කාලයට වඩා අඩුය. ඝනය ද්‍රව වීමට ගතවන කාලය ඝනය දිය වෙන්න ගත වෙන කාලය ද්‍රව්‍ය වාෂ්පීකරණයට ගතවන කාලයට වඩා අඩු. ඝනය ද්‍රව වීමට ගතවන කාලය තමයි පුතේ මේ ටික. ද්‍රවය වාෂ්පීකරණය වීමට ගතවන කාලය තමයි මේ ටික. ඒක වැඩි කාලයට වඩා අඩුය කියලා කියනවා. වාෂ්පීකරණයට වඩා නම් ඒක අඩුයි. එතකොට ඒක හරිනේ. එතකොට මම 1 2 3 තුනම හරි කියලාද කිව්වේ මේකේ? ඔව්නේ. ABC තුනම හරි. උත්තරේ 5. 17 පහත ආකලන ද්‍රව්‍ය අතරින් පානීය ජලය ඇසුරුම් කිරීමට ප්ලාස්ටික් නිෂ්පාදන කර්මාන්තයේදී වැදගත් වන ආකලන ද්‍රව්‍ය වන්නේ බේක්ලයිට් කියන්නේ තනිකර ඔය මේවා හදන්න ගන්න ඔය ප්ලාස්ටික් ආවරණ විදුලි ඔය මොනවාද මේ රථ වල ලයිට් කවර්ස් ඒවා හදන්න තමයි ගන්න පුතේ මොනවාද බේක්ලයිට් වගේ සංයෝග ඒක ටිකක් දෘඩයි කාබන් බ්ලැක් ගන්නෙත් ඒ වගේ වැඩවලට ටෙෆ්ලෝන් ගන්න පුතේ ගිනි නිවන ගිනි නිවීමේ ඔය මේ ඒ සොල්දාදු වඳින ඇඳුම් හදන්න. එතකොට නන් ස්ටික් පෑන් වල ආලේප කරන්න. ඒක වතුර බෝතල් හදන්න ගන්නෑ. ප්ලාස්ටිසයිසර් සහ තැලේට් කියන දෙක තමයි ගොඩක් වෙලාවට ඔය වගේ වැඩවලට ගන්න. ප්ලාස්ටිසයිසර් දැම්මම මේ තියෙන PVC නේ. දැන් මේ වයර් එක හදලා තියෙන PVC වලින්. ඔය වයර් එක නැමෙන්න හේතුව ඔය PVC වලට දාලා තියෙනව මොනවාද? ප්ලාස්ටිසයිසර්. ප්ලාස්ටිසයිසර් දැම්ම ගමන් නම්‍යශීලී වෙනවා. ප්ලාස්ටිසයිසර් ළඟ ලියා ගන්න නම්‍යශීලී කියලා. ප්ලාස්ටිසයිසර් කියන තැන ලියා ගන්න නම්‍යශීලී වේ කියලා. වතුර බෝතල් එහෙම නැමින්නේ නැහැ නේද? රබර් වගේ නේ. වතුර බෝතලේ දෘඩයිනේ. ඒ නිසා අපි ගොඩක් වෙලාවට වතුර බෝතල් හදන්න ගන්නේ පුතේ තැලේට්. මේ තියෙන වතුර බෝතලයක්. මේවා හදන්න ගන්නේ තැලේට්. මේක නම්‍යශීලී නෑ. හරි. ඊළඟට 18 කාර්මික අපජලයේ පිරිපහදුවේදී සක්‍රීය රොන්බොර පද්ධතියක් භාවිතා කිරීමේ ප්‍රධාන අරමුණ වන්නේ පහත ඒවායින් අතුරින් කවරක්ද? කාර්මික අපජල පිරිපහදුවේදී සක්‍රීය රොන්බොර පද්ධතිය. සක්‍රීය රොන්බොර පද්ධතිය කියන්නේ පුතේ සාමාන්‍යයෙන් රොන් මඩ ටිකක් දාලා ද්විතීක පිරියම් කිරීමේදී ඔක් කරන්නේ රොන් මඩ ටිකක් තටාකෙට දාලා හොඳින් වාතනය කරනවා. වතුර මලක් යවනවා කියලා මම කියන්නේ. වතුර මලක් උඩට යවුවම ස්වායු සුත්‍ර ජීවීන් ඔක්සිජන් හොඳින් ලබාගෙන කාබනික ද්‍රව්‍ය තමයි වියෝජනය කරන්නේ. හරි? කාබනික ද්‍රව්‍ය තමයි වියෝජනය. බැරළෝ හිවත් කිරීම වැරදි. ව්‍යාධි ජනක සුත්‍ර ජීවීන් විනාශ කිරීම කියන එක පොඩ්ඩක් තියලා තියන්න. ඒකට ගොඩක් වෙලාවට දාන්නේ මේ විස බීජනාශක. නමුත් මෙතනදිත් ඔක අඩුවීමක් වෙනවා. තුන්වෙනි එක අපජලයේ නයිට්‍රේට් හා ෆොස්ෆේට් ඉවත් කිරීම. නයිට්‍රේට් හා ෆොස්ෆේට් ඉවත් කිරීම. නයිට්‍රේට් ෆොස්ෆේට් අයින් කරන්න බෑ මේකෙදි. අපජලයේ සුද්ධ ජීවීන් සංඛ්‍යාව අඩු කිරීම. අපජලයේ ජෛවීය ඔක්සිජන් ඉල්ලුම වැඩි කිරීම සඳහා BOD යගේ වැඩි කරන්න. ජෛවීය ඔක්සිජන් ඉල්ලුම කියන්නේ පුතේ BOD යගේ. ඒ කියන්නේ ජලයේ තියෙන ඔක්සිජන් ප්‍රමාණය අවශෝෂණය කරන ජීවීන් සංඛ්‍යාව වැඩි කරන්න. වැඩි කරලා හරියන්නේ නැහැ. මේක අඩු කරන්නයි ඕන. අඩු කරන්න ඕන. අපජලයේ ජෛවීය ඔක්සිජන් එතකොට වැඩි කිරීම සඳහා සුද්ධ ජීවී ඔක්සිකරණයට උදව් කිරීම. නෑ ඒක වැරදි. එතකොට ඔතන හැටියට ගන්න පුළුවන් උත්තරේ වෙන්නේ සුද්ධ ජීවීන් සංඛ්‍යාව අඩු කිරීම නෙවෙයි ඔතන බැක්ටීරියා ප්‍රමාණය වැඩි කරන්නයි යොක් කරන්නේ. ව්‍යාධි ජනක සුද්ධ ජීවීන් විනාශ කිරීම කියන එක තමයි ඔතනින් ගන්න පුළුවන් උත්තරේ. හැබැයි පස්වෙනි උත්තරේ නිවැරදි වුණා නම් හරි ඉල්ලුම වැඩි කිරීම කියලා. දැන්ට උත්තරේ 2 කියලා දාගන්න. 18ට දැනට උත්තරේ 2. හරි ඔතන ගැලපෙන උත්තරේ. රයිට් ඔතන ඉඳලා මැත්ස් ගණන් ටික තියෙන ගණන් ටික හදන්න තියෙන 19 ඉඳලා හදමු. 19 ඉඳලා හදුවද ඔයාලා? ප්‍රශ්නාංක 19 ශිෂ්‍යයෙකු සිදු කරන 19 තියෙන පුතේ මැත්ස් එක ශිෂ්‍යයෙකු සිදු කරන නව නිර්මාණයක් සඳහා අරේ සෙන්ටිමීටර 6.5 වන වෘත්තාකාර තහඩුවකින් වෘතයේ ජ්‍යාමිතික හැඩතලයේ සමමිතික අක්ෂය වන AC වන පරිදි. ඒ කියන්නේ AC කියන්නේ විස්කම්භය කියලානේ කියන්නේ. AC කියන්නේ විස්කම්භය.
ABCD හැඩතලය කපා ගන්නා ලදී. ABCD කියන්නේ චතුරස්‍රයක්. AB දිග 5යි. ඔකේ දිගවල ටික දාගන්න වෙනවා. මේ තියෙන වෘත්තය, මේ තියෙන විස්කම්භය. ඔයාලා දන්නවා A B C D හරි. ඔව්. අරේ 6.5යි, අරේ 6.5යි කියන්නේ මේක 13යි සම්පූර්ණ විස්කම්භය. ඔයාලා දන්නවා පරිධිය කේන්ද්‍රික ඛණ්ඩය කියන්නේ විස්කම්භය පරිධිය හදන කෝණය අංශක 90යි කියලා. හරිද? පරිධිය හදන කෝණය අංශක 90යි. AB දිග සෙන්ටිමීටර් 5ක් වන අතර මෙම මම නෙවෙයි මෙම හැඩතලය කපා ගැනීමේදී වෘත්තාකාර තහඩුවෙන් ඉවත් වන කොටසේ වර්ගඵලය වන්නේ. හරි. AB 5යිලු මේක 5යිලු මේක 5යි නම් මේක 12යිනේ. මේක 5යි නම් මේක 12යි. හරි. එතකොට මේක සමමිතික වෙනවා කියන්නේ මේ ත්‍රිකෝණේ වර්ගඵලයෙන් මේ ත්‍රිකෝණේ වර්ගඵලයක් වෙනවා. ඒතර මේ ත්‍රිකෝණේ වර්ගඵලය ගන්න පුළුවන්. මේ ත්‍රිකෝණේ වර්ගඵලය ගන්න පුළුවන් භාගයක් ආධාරකයේ 5යි ලම්බෝස 12යි. එතකොට එනවා 30යි කියලා. මේක වර්ග සෙන්ටිමීටර 30යි. මේකත් වර්ග සෙන්ටිමීටර 30යි. ඒතර කපාගත්ත කොටස වර්ග සෙන්ටිමීටර ඔක්කොම කීයද? 60යි. වෘත්තාකාර දහඩුවෙන් ඉවත් වන කොටසේ වර්ගඵලය වන්නේ ඒ කියන්නේ 60 කියන්නේ මෙන්න මේ අපි ABCD හැඩතලය ඉවත් වෙන්නේ 5r වර්ගයෙන් ඕක අඩු කරන්න ඕන. 5r වර්ගයේ ඍණ 60. 5 වලට 3 කියලා ගන්නලු 3 r කියන්නේ 6.5 ආයෙත් 6.5 ඍණ 60. ඕකේ උත්තරේ තමයි උත්තරේ වෙන්නේ. ඕක සුළු කරලා ගත්තම එන උත්තරේ තමයි ප්‍රශ්නෙට උත්තරේ වෙන්නේ. එකසි 26.75න් අඩු කරනවා 60 66.75 උත්තරේ 66.75යි උත්තරේ ඉන්නේ තුන්වෙනි එක. ප්‍රශ්නාංක 20ට එනවා. ප්‍රශ්නාංක 20 රූපයේ දැක්වෙන පැත්තක දිග සෙන්ටිමීටර් 14ක් වන රූපයේ දැක්වෙන පැත්තක දිග සෙන්ටිමීටර් 14ක් වන සමචතුරස්‍ර තහඩුවකින් අඳුරු කර ඇති කොටස කපා ඉවත් කරන ලදී. ඉතිරි කොටසේ වර්ගඵලය වන්නේ අඳුරු කරපු කොටස කපා අයින් කරා කියලා කියන්නේ ඉතිරි කොටස ඔයාලට පේනවද ලොකු කේන්ද්‍රික ඛණ්ඩ ගත්තොත් වෘත්ත භාගය ඉතිරි කොටස කියන්නේ සුදු පාට කොටසනේ හොයන්න කියන්නේ නේද? අඳුරු කරලා තියෙන කොටස අයින් කරා කියන්නේ සුදු පාට කොටස හොයන්න තියෙන. සුදු පාට කොටස තැන් තැන් වල විසිරිලා තිබ්බට ඔක්කොම එකතු කරොත් එහෙම ඔයාලට පේනවද මෙහෙම මඩලි ඕක අඳින්න පුළුවන්. මේ තියෙන සමචතුරස්‍රය සුදු පාට කොටසේ මෙන්න මේ වගේ කොටස් මෙන්න මෙහෙම කොටස් හතරක් ඔය කේන්ද්‍රික ඛණ්ඩ හතරක් නේ පුතේ. ඔහොම තියෙන්න ඕන. ඔහොම මෙහෙම. හරි. ඔය සම්පූර්ණයෙන්ම එතකොට මේ ටික එකතු කරොත් එන්නේ අර්ධ වෘත්තයක් සුදු පාට ටික. එතකොට අනිත් පැත්තේ තව පොඩි කෑලි හතරක් ඉතුරු වෙනවනේ මේ චූටි අතරමැද තියෙන කෑලි. ඒ හතර එකතු කරොත් එන්නේ මෙන්න මේ වගේ සුදු පාට තව පොඩි අර්ධ වෘත්තයක්. එතකොට මේකේ අරය මේ ලොකු කේන්ද්‍රික ඛණ්ඩයක අරය වෙනවා 14යිනේ ඔක්කොම 14යිලු මේ කෑල්ල විතරක් මෙන්න මේ කෑල්ල විතරක් 3.5යි. ඒතර සම්පූර්ණ පැත්තක දිග 14යි කියන්නේ මේකේ අරය වෙන්නේ 7යිනේ. මේ කෑල්ලත් 3.5යිනේ. හරිනේ. එතකොට අපි මෙන්න මේ අර්ධ වෘත්තයේ වර්ගඵලයන් දෙක හෙව්වනම් හරි. ඒක තමයි සුදු පාට කෑල්ලේ මුළු වර්ගඵලය වෙන්නේ. හරි. මේකේ වර්ගඵලය හොයන්න පුළුවන් භාගයක් පයි කියන්නේ 7/22 ගුණ කිරීම 3.5 ගුණ කිරීම 3.5. ඔකට එකතු වෙනවා. එහා පැත්තේ වෘත්තේ මේක භාගයක් 7/22 7 7. ඔය දෙක එකතු කරා නම් හරි. මෙතන 4 7 කැපිලා යනවා. මෙතන 3.5 7යි 2යි කියලා කැපිලා යනවා. 2.22 11යි කියලා කැපෙනවා. 2.22 11යි කියලා කැපෙනවා. කී දෙන්නේ කියලා බලන්න.
අනුහය දශම දෙකයි පහ 96.2 දැන් ඔයාලා නම් අහගෙන ඉන්නේ ඒ කියන්නේ රිසල්ට් එකක් නැහැ අනේ මන්ද මොනා කරන්න ඉන්නවද කියලා හරිද මේ මිනිස්සයාට නම් තාත්තා හරි හම්බ කරලා දීලා තියෙනවනේ ඒ ටික කරගෙන ඉඳී ඉතින් ඔයාලා කයිය ගහන්න එපා හරි ඔයාලටත් එහෙම හම්බ කරලා කියලා මම දන්නේ එහෙමනම් හරි ඒක ඔච්චර කරත් ඉතින් ඉගෙනගෙන තිබ්බොත් වටිනවා නැද්ද උත්තරේ එන්නේ පස්වෙනි එක වෙන මගුලක් ගැන කතා කරනවා YouTube එකක් මේක අහන් ඉන්න නැතුව මේ වෙලා 20 21 එනිසා ප්‍රශ්නයක් මේ උත්තරය ලියද්දී ඒක අහගෙන ඉඳලා ඒක ලියාගෙන එහෙම කරන්නේ ඉතින් විභාගෙටනේ ඔක්කොම නෑ පළවෙනි එක ඔයාලා වැඩ කරන්න ඕන නැත්තම් පේනවනේ මම මේ මෙතන ගැජට් කීයක් උස්සන් ඇවිල්ලා මේ වැඩේ කරනවා ඒ මගේ වැඩේ වෙනුවෙන් දැන් මේක රෙකෝඩ් කරන්නේ නැත්නම් ඔයාලට වැඩක් නැහැ නේ මෙතන කියලා දුන්නා නම් ඇතිනේ නේ මේ මෙච්චර මේ ගැජට් ගොඩක් සමහර software තිබුණේ නැහැ දැන් ඉන්ස්ටෝල් කරලා ඉවරලා දැන් දාලා දැන් මේ රෙකෝඩ් කරන්නේ මේක මට ඕන හින්දා නැත්නම් මට සපාන්නේ ප්‍රශ්න වලින් උත්තර කියලා යන්න පුළුවන් ඒක ඔයාලගේ වැඩේත් ඔයාලා කරගන්න ඕන 21 නැත්නම් වැඩක් නැහැ නේ මේ කරන කෙරුවාවේ අපරාධය 24යි x හරි 2y ධන 10 සමානයි ඍණ 6x වර්ග ධන 24x සිතේ මගේ නිරූපණය කරන ප්‍රස්ථාරයේ හැඩය වන්නේ මෙහෙම තියාගෙන ප්‍රස්ථාරයක හැඩය කියන්න බෑ ප්‍රස්ථාරයක හැඩය කියන්න නම් ඔක y සමානයි කියලා හදා ගන්න ඕන y සමානයි කියලා හදන්න ඕන මොනින්ම y සමානයි කියලා හදාගන්න එතකොට ඔක්කොම මේ පැත්තට ගේමු 2y ධන 10 නැත්නම් ඔව් 10 එහා පැත්තට යමුකෝ 2y සමානයි ඍණ 6x වර්ග ධන 24x ඍණ 10 හරිනේ දැන් හැම එකම දෙකෙන් බෙදමු y හොයන්න y සමානයි ඍණ 3x වර්ග ධන 12x ඍණ 5 y සමානයි ඍණ 3x වර්ග ඍණ ධන 12x ඍණ 5 හරි දැන් මේක මෙතන ඍණ එනවා කියන්නේ පුතේ මේක උපරිමයක්ද අවමයක්ද අවමයක් නෙවෙයි උපරිමයක් හරි අවමයක් නෙවෙයි උපරිම මෙතන x වර්ගයේ ඉස්සරහේ ඍණ ආවා කියන්නේ හැඩේ මෙහෙම එතකොට උත්තරේ එක්ක 1 එක්ක 3 ඔය දෙකෙන් එකක් එයි වෙන්නේ උපරිම දෙකයි යෝගේ තියෙන්නේ එක්ක 1 එක්ක 3 අනිත් ඒවා එන්නම බෑ හරි ඊළඟ උපරිම පොයින්ට් එක වෙන්නේ මෙතන කණ්ඩාංක හොයන්න මම කියා දීලා තියෙනවා එකක් හොයාගත්තා x සමානයි ඍණ b බෙදීම 2a කවුද මේ ඍණ b ab කියන්නේ මෙහෙම y සමානයි ax වර්ග ධන bx ධන c නේ පරාවලයක සාධාරණ ආකාරය a කියන්නේ පුතේ x වර්ගයේ ඉස්සරහින් ඉන්න කෙනා b කියන්නේ x ට ඉස්සරහින් ඉන්න කෙනා x සමානයි ඍණ b කියලා කියන්නේ 12 බෙදීම දෙවරක් a කියන්නේ පුතේ ඍණ 3 දෙවරක් ඍණ 3 ඍණ 6යි ඍණ 12 බෙදීම ඍණ 6 උත්තරේ 2යි මේක x කණ්ඩාංකය වෙන්න ඕන 2 මේ පරාවලය මෙන්න මෙහෙම ආවම x එන්න ඕන 2 හරිනේ මෙතන 2 වෙන්නේ අනිත් එක හොයන්න ඕනෙත් නැහැ තුන්වෙනි එකේ 2 නෙවෙයි උත්තරේ වෙන්නේ උත්තරේ හරියටම 1 උත්තරේ 1 මේකෙන් විතරක් කියන්න පුළුවන් උත්තරේ 1 එකම තමයි යන්න y ඕනනම් හොයන්න පුළුවන් y හොයන්න මෙන්න මේකට ආදේශ කරන්න ඕන y සමානයි ඍණ a වතාවක් b බෙදීම 2i වල වර්ගය දන්න c ට ආදේශ කරන්න ඕන ප්‍රශ්නාංක 22 නගරයක ළමුන් 100ක් තාක්ෂර වේදය සඳහා විද්‍යා විෂයට ලබාගත් ලකුණු පිළිබඳ තොරතුරු ඇතුළත් වගුවක් පහත දැක්වේ. හරිද?
ලකුණු 40 50 50 60 60 70 80 80 90 90 100 right ළමුන් ගණන ඉන්නවා 22 28 30 15 10 2 ඔය ටික එකතු කරාම එන්නත් ඕන පුතේ 100ක් 30යි 60යි 30යි 60යි 100 එන්නේ නේද ඔය ටික එකතු කරාම 100 එනවද බලන්න එන්නේ නේ ඒකනේ කීයද එන්නේ බලන්න එතන වැරද්දක් තියෙන. ඒක වැරද්ද හදමු මුලින්. 30යි 40යි 40යි 70යි 70 22යි 92යි 15යි 107ක් එනවනේ. හතක් අඩු වෙන්න එපයි. අපි උත්තරේ වරදින් නැති වෙන්න ඔය අන්තිමට 10 කියලා තියෙනව නේද? දෙකට කලින් 10 කියලා තියෙනව නේද? ඒක 3 කරගන්නකො. එතකොට හරි. ඔය 80 90 තියෙනවනේ 10 කියලා. ඒක 3 කරගන්න. එතකොට හරිය. එතකොට 100යි. මධ්‍යස්ථ පන්තිය කියන්නේ මැදාගේ ඉන්න එකනේ. මැද එක්කෙනා කියන්නේ 50 වෙනියන්නේ. 100ක 50 වෙනියා ඉන්නේ. පළවෙනි පන්ති ප්‍රාන්තරේ ඉන්නේ 22යි. 50 64 කීයද? 50 64 28 දෙනයි. 22යි 28යි කීයද? 22යි 28යි කීයද? 50යි. එතකොට 50 වෙනියා ඉන්නේ 50 60 කියන පන්ති ප්‍රාන්තරේ. එතකොට මධ්‍යස්ථ පන්තිය වෙන්නේ 50 60. උත්තරේ 2. එතන ලියන්න 50 වෙනියා සිටින පන්ති ප්‍රාන්තරයයි. 100ක් ඉන්නවනේ ඔක්කොම. 50 වෙනියා හරි මැද එක්කෙනා සිටින පන්ති ප්‍රාන්තරයයි. right 23 පෙළපොත් විකුණන ව්‍යාපාරයක් තුළ දින 40කදී විකුණන පොත් පිළිබඳ තොරතුරු දක්වා ඇති ජාල රේඛයෙන් නිරූපණය වේ. පෙළපොත් විකුණන ව්‍යාපාරයක් තුළ දින 40කදී විකුණන පොත් පිළිබඳ තොරතුරු දක්වා ඇති ජාල රේඛයෙන් නිරූපණය වේ. සෑම එක් පෙළපොතකින්ම ව්‍යාපාරිකයා රුපියල් 25ක ලාභයක් ලබයි නම් පළමු දින 30 තුළ ඔහු විකුණන මුළු ලාභය. පුතේ පළවෙනි දින 30 කිව්වම අන්තිම ස්තම්භ දෙක අතහරින්න. හරි. අන්තිම ස්තම්භ දෙක දින 40 දක්වානේ. පළමු දින 30 කිව්වම අන්තිම දින ස්තම්භ දෙක අතහැරලා පළවෙනි ස්තම්භයේ ඉන්නවා පොත් විකුණලා තියෙනවා. පළවෙනි ස්තම්භයේ පළවෙනි දින 10 දී විකුණලා තියෙනවා 100 125නේ. 125 ඒවා දෙකක්. ඒ කියන්නේ 125 ඒවා දෙකක්. පළවෙනි එක. ඊළඟ එක 10 15 අතර විකුණලා තිනවා 275. හරිද? 250ද ඒක තියෙන්නේ? 250ද 225ද? නෑ 250ද 275ද? ඊට උඩ ගිහිල්ලා වගේ. 250. 250 ගමුකෝ. 15 20 200යි. 20 25 150යි. 25 30 300යි. ඔව් එච්චරයි ගන්න. එතකොට මෙතන එනවා 250 250 500යි විකුණු පොත් ගාන 500යි 500යි 200යි 700යි 700යි 300යි 1000යි 150 1000 100 පොත් 1150ක් විකුණලා තියෙනවා. එක පොතකින් රුපියල් 25ක් තියෙනවා. 25න් වැඩි කරනවා. 28750ද? එක පොතකින් රුපියල් 25ක ලාභයක් තියෙනවලු. මේක වැඩි කරන්නේ 25යි. කීයද එන්නේ? උත්තරේ නැද්ද? 28750නේ. හරි. උත්තරේ 4. ප්‍රශ්නාංක 24 රූපයේ දැක්වෙන ඝන ඍජු පිරමීඩයේ ආධාරක සමචතුරස්‍රයේ පරිමිතිය 24යි මූල 2කි. 24යි මූල 2කි. රූපයේ දැක්වෙන ඝන ඍජු පිරමීඩයේ ආධාරක සමචතුරස්‍රයේ පරිමිතිය 24යි මූල 2කි. ඇලදාරයේ දිග සෙන්ටිමීටර් 10ක් වේ. පිරමීඩයේ තන ඇති ලෝහ ද්‍රව්‍යයේ ඝන සෙන්ටිමීටරයක් ග්‍රෑම් 10ක් වේ නම් පිරමීඩයේ මුළු ස්කන්ධය කොපමණද? ඝන ඍජු පිරමීඩයක් තියෙනවා ආධාරක සමචතුරස්‍රයේ පරිමිතිය 24යි මූල 2යි. පරිමිතිය කියන්නේ පුතේ සමචතුරස්‍රයේ වටේ දිගනේ. එක පැත්තක දිග හොයන්න ඕක කීයෙන් බෙදන්න ඕනද?
4ෙන් බෙදන්න එපයි. 24යි මූල දෙක 4ෙන් බෙදුවම 6යි. 6යි මූල දෙකයි. මේ පැත්තත් 6යි මූල දෙකයි, මේ පැත්තත් 6යි මූල දෙකයි. ඇලදාරයේ දිග සෙන්ටිමීටර් 10ක් වේ. ඇලදාරේ කිව්වම මොකද්ද දන්නේ නැහැ. ඔක ඇලදාරයනේ. මේකක් වෙන්නේ නැතිනේ. 10. පිරමිඩේ මුළු පරිමාව හොයාගන්න වෙනවා. පරිමාව හොයාගන්න මෙන්න මෙහෙම මේ උස ඕන වෙනවනේ. ඒ උස හොයන්න පුළුවන්. මෙන්න මේ ඍජු කෝණී ත්‍රිකෝණය. එතකොට ඍජු කෝණී ත්‍රිකෝණය මෙහෙම ගත්තොත් මේ කියන්නේ කර්ණය මේක හොයන්න ඕන පුතේ. මේක හොයාගන්න ඕනේ. ඒක හොයන්න මෙන්න මේ කර්ණය හොයාගමු. මේකට පයිතගරස් දාලා 6යි මූල මේක x කියලා ගත්තොත් 6යි මූල 2 වර්ගය ධන 6යි මූල 2 වර්ගය සමානයි x වර්ගය. 6 වරක් 6 36යි 36 වරක් 2 72යි මෙතනත් 72යි 144යි. x කියන්නේ පුතේ එතකොට මූල 144 12යි. ඒක 12යි කියන්නේ මේක 6යි. මේක ඇල්ල 6යි කියලා අපිට එනවා. ඒක ඇල්ල 6යි නම් ඒ කියන්නේ මේක 6යි. මේකේ නම් කීයද h? පයිතගරස් 8යි. හරිනේ? ඒක 8යි. මේ රිජියුස් එන්නේ 8යි එතකොට. මේකේ පරිමාව වෙන්නේ පුතේ 3න් එකක් පතුලේ වර්ගඵලය 6යි මූල 2 වැඩි කිරීම 6යි මූල 2 වැඩි කිරීම උස රිජියුස 8. මේක තමයි උත්තරේ. ඕක පරිමාවය අපිට කියලා තියෙන්නේ ඝන සෙන්ටිමීටරයක් ග්‍රෑම් 10ක් වේ නම් ඝන සෙන්ටිමීටර ගාන මුලින් හොයාගමු. 3 වරක් මේකට 2යි. මෙතනින් එනවා ඝන සෙන්ටිමීටර ගාන. ඒක 10න් වැඩි කරා නම් ග්‍රෑම් ගාන එනවා. ඒක තමයි උත්තරේ. දොළහ වැඩි කිරීම 2 වැඩි කිරීම 8 192යි එන්නේ නේ 192යි ඝන සෙන්ටිමීටර 1 ඝන සෙන්ටිමීටර ග්‍රෑම් 10 ඇලුනේ. එතකොට 1920යි ග්‍රෑම් 1.92යි කිලෝග්‍රෑම්. කොහොම උත්තරයක් තියෙනවද බලන්න. උත්තරේ පළවෙනි. කොහොමද ගාන? ගානේ මේක හොයලා ඒකෙන් භාගය අරගෙන මේක හොයලා ඒක අරගෙන මේක දාලා පරිමාව හොයලා පරිමාව 10න් වැඩි කරලා ග්‍රෑම් ගාන වෙනවා. ඒක 1000න් බෙදලා කිලෝග්‍රෑම් ගාන හොයනවා. මොකද්ද? මේකද? මෙතනද? මෙතනද? මෙහෙමද? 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 මේ පැත්තටද? මෙහෙමද? ඔව්. මෙහෙමද? ඔයා කියන්නේ. ඒක ගහන්න තිබ්බ මේ මැද ලම්බ උස දීලා තිබ්බා. 10ද? බෑ ඇල උස කියන්නේ ධාරේ දිගනේ. පිරමීඩ එක ධාරේනේ. ධාරේ වෙනයි මැදින් එන උස වෙනයි. මේක මේ ධාරේ 10 නම් මේ උස වෙනස්. දෙක එකක් නෙවෙයි. අරක ධාරේ මෙහෙමනේ යන්නේ. අරක එන්නේ මෙහෙමනේ. හරිනේ? 25 වෙනි එකට යනවා 25. දිග මීටර 60ක් හා පළල මීටර 40ක් වන පිහිනුම් තටාකයක්. දිග මීටර 60ක් හා පළල මීටර 40ක් වන පිහිනුම් තටාකයක්. ඔය පිහිනුම් තටාකය උතන රූපේ නම් පෙන්නලා දිනවා වැරදි. ඇයි මොකද වැරද්ද? මාරු වෙන්න ඕන. උඩ යට මාරු වෙන්න. ඇයිද වතුර පුරවන්න පුළුවන් උකට? උස පැත්තේ වතුර වැඩියෙන් තියෙනවා අනිත් පැත්තේ වතුර අඩුවෙන් තියෙන්නේ.
මේ දස්රගෙන් මැකුවම අත කහනවා දවස් දෙකක් විතර. එරට ජරා. ඉස්සර ඒවත් දන්නේ නෑ. මේක එන්න ඕන පුතේ මෙහෙම. ඔන්න ඔහම එකක් ඔය තියෙන්නේ. ඕක මේ රයිට්. මේකේ වර්ගඵලය හොයමු මුලින් 2 ධන 4.5 බෙදනවා පුතේ 2කින් මේක වැඩි කරනවා ඒ දෙක අතර ලම්බ දුර 60න් ඕකේ පරිමාව හොයන්න වැඩි කරනවා කියනද 40. ගාන හදන්න සුළු කරලා ගාන හදන්න. අර අතන අය බහුවවයවික් කියලා මේකක් තිබ්බ බහුවවයවික් කියලා අතන තියෙන පොතක් පොඩි ටියුට් එකක්. ඒක දෙන්න ඔක්කොමලට. තියෙනවද අතන? මේක සුළු කරන්න පුතේ. ඒක තමයි පරිමාව වෙන්නේ. ඔව් දෙන්න. ඔක්කොම දෙන්න. ඔව් දෙන්න මාක් කරන ගමන් දෙන්න. හදා සරසිය නේද උත්තරේ එන්නේ 7.8 ගුණ කිරීම 10 3 ඝන මීටර 7.8 ගුණ කිරීම 10 3 ඝන මීටර උත්තරේ වෙන්නේ දෙවෙනි එක දෙක ප්‍රශ්න 26 උස 2.3ක් වන පුද්ගලයෙකු කණුවක පාමුල සිට 15.5 සෙන්ටිමීටර් දුරින් සිට කණුවේ මුදුන දෙස බැලීමේදී अंशक 30ක ආරෝහණ කෝණයකින් නිරීක්ෂණය විය. කණුවේ උස වන්නේ දල රූපයක් අඳින්න ඕන ඔකට. දල රූපයක් අඳිමු. මෙන්න පුද්ගලයා එයා 2.3යි. කණුවක පාමුල සිට මීටර 5 ඒක සෙන්ටිමීටර නෙවෙයි පුතේ මීටර. 15.5 මීටර කරගන්න. කණුවේ මුදුන දිහා බලනවලු අංශක 30ක ආරෝහණ කෝණයක් හැදෙනවලු මෙහෙම. කණුවේ උස අහනවා මෙන්න මේක h1 මුලින් හොයාගමු ඒ කණුවේ උස නෙවෙයි එතකොට tan දාමු tan 30 සමානයි සම්මුඛ පාද h1 බද්ධ පාදයේ 15.5 tan 30 කියන්නේ එක බෙදීම මූල 3 h1 බෙදීම 15.5 සුළු කළගමු ඒකට අන්තිමට 2යි මූල 3ක් එකතු කරාම හරියක් h1 සමානයි h1 සමානයි 15.5 බෙදීම මූල 3 මුළු උස වෙන්නේ පුතේ 15.5 වෙදී මූල 3 ධන 2යි මූල 3 මම පොදු හරය ගන්නම් මෙතන එක කියලා මූල 3 වෙනවා 3යි 3 2 6යි බෙදීම මූල 3 21.5 බෙදීම මූල 3යි අවසාන උත්තරය එන්නේ ඕක ඒ කියන්නේ පස්වෙනි උත්තරේ පස්වෙනි උත්තරේ 27 ප්‍රශ්නාංක 27 හිස් කන්ටේනර් පෙට්ටියක ස්කන්ධය ටොන් 2කි ටොන් 2යි කියන්නේ කිලෝ 2000යි මෙම පෙට්ටිය තුළට සාමාන්‍ය සිමෙන්ති කොට්ට අසුරනු ලැබේ එවිට අසුර ඇති සිමෙන්ති කොට්ට ගණන x හා මුළු ස්කන්ධයේ y අතර සම්බන්ධය ටොන් වලින් නිවැරදිව නිරූපණය වන්නේ මුළු ස්කන්ධයේ y නම් සිමෙන්ති කොට්ට ගණන x ලු සිමෙන්ති කොට්ටය 50යිනේ එතකොට 50යි x
ධන ටොන් 2යි කියන්නේ 2. මෙතන කිලෝ 50 50 බෙදන්න ඕන 1000න්. ඇයි 50 1000න් බෙදුවේ? ඔක්කොම ටොන් වලින් කියන්නේ. බින්දුවට බින්දුවක් කැපෙනවා. මේක තමයි උත්තරේ. උත්තරේ 3. උත්තරේ 3. 28 හදාගන්න ගණන් ටිකක් දාලා 28 වෙනි එක. පැත්තක මීටර 10ක් වන ABC සමපාත ත්‍රිකෝණාකාර ඉඩමක් මීටර 10යි 10යි සැබෑ දිග මීටර 10යි මීටරයක් ඒකක එකක් වන කණ්ඩායම තලයක අනුබද්ධයෙන් සැලකුව විට A කියන්නේ බිඳුව බිඳුවලු B කියන්නේ 10 බිඳුවලු C කණ්ඩායම දෙනු ලබන්නේ හරි. ඔක ලේසිම කණ්ඩායම තලයකට අනුබද්ධව ඇඳගත්තොත් මේ කණ්ඩායම තලයකට අනුබද්ධව ඇඳගත්තොත් හරි නැත්නම් මෙතනින් ගන්නත් පුළුවන්. ඔයාලා දන්නවා පාදේ මේ ඛණ්ඩාංක ජ්‍යාමිතිය ඉගෙන ගන්නවා ලක්ෂ දෙකක් අතර දැන් අහගෙන ඉන්න ඕනේ මේක දන්නේ නැහැ නේ. ඒතර මේක ඉගෙන ගන්න ඕනේ දැන් හරි. ලක්ෂ දෙකක් අතර කෙටිම දුර හොයන්නේ x ඛණ්ඩාංකවල වෙනසේ වර්ගය දන y ඛණ්ඩාංකවල වෙනසේ වර්ගය. හරිනේ? ලක්ෂ දෙකක් අතර කෙටිම දුර හොයන්නේ x ඛණ්ඩාංකවල වෙනසේ වර්ගය දන y ඛණ්ඩාංකවල වෙනසේ වර්ගය. හරිද? ඒ දෙකේ වර්ගමූලය. එතකොට මේ දුර 10ක් එන්න නම් මෙතන 5යි 10යි තිබුණොත් නිකන් අපි පළවෙනි උත්තරේ දාලා බැලුවොත් මෙතනට x ඛණ්ඩාංක වල වෙනස 5යි y ඛණ්ඩාංක වල වෙනස ඒතර 5 වර්ගය 25යි y ඛණ්ඩාංක වල වෙනස 10යි 10 වර්ගය 100යි 125 මූලය 10ක් වෙන්නේ නැහැ නේ. ඒතර පළවෙනි උත්තරේ වැරදි. දෙවෙනි එක 5යි මූල 3 5 10න් 5යි මූල 3ක් අඩු වෙනවා. ඒ විදිහට ගත්තත් දෙවෙනි උත්තරේ ගන්න අමාරුයි. ඒ නිසා මෙතනත් එක ගත්තා නම් හරි. මේකත් එක්ක 5යි මූල 3ෙන් බිඳුවක් ගියාම 5යි මූල 3යි. ඒකේ වර්ගය වෙන්නේ පුතේ 25 සරත් 3 75යි. හරි. 5න් බිඳුවක් ගියා බිඳුවයි 5 සරක් 5 25යි. හරි. ආයෙත් කියන්නම් මේ දෙන්න 5යි මූල 3යි 5යි මෙතනට දැම්මොත් 5යි මූල 3ෙන් බිඳුවක් ගියාම මෙන්න මේක 5යි මූල 3 ඍණ බිඳුව ඒකේ වර්ගය ධන 5 ඍණ බිඳුව ඒකේ වර්ගය වර්ගමූලය. ඕක තමයි ඕක 10ක් වෙන්න ඕන. 10ක් වුණා නම් වැඩේ හරි. 5 වර්ගය 25යි මූල 3 වර්ගය 3යි 25 සර 3 75 ධන 5න් බිඳුවක් ගියාම 5යි 5යි වර්ගය 25යි. ඒ කියන්නේ මූල 100යි. මූල 100යි කියන්නේ 10යි. මේක හරි උත්තරේ. දෙවෙනි උත්තරේ 5යි මූල 3 5. ඒ කියන්නේ ආදේශ කළ බලලා තමයි අපි ගත්තේ පුතේ. රයිට්. මැත්ස් ටික එතනින් ඉවරයි. 29 IT ටිකට යනවා. IT කොටස පරිගණකයේ මූලික ක්‍රියාකාරකම් සඳහා අවශ්‍ය කරන විස්තර සටහන් කර ඇත්තේ පහත දැක්වෙන කුමන මතකය තුලද? පරිගණකයේ මූලික ක්‍රියාකාරකම් සඳහා අවශ්‍ය කරන විස්තර සටහන් කර ඇත්තේ පහත දැක්වෙන කුමන මතකය තුලද? මූලික ක්‍රියාකාරකම් මොකේද තියෙන්නේ? ඔන් කරනකොටම ඔන් වෙන්න ඕන කියලා උට කියන්නේ කවුද? ඇහුන්නේ? memory registers ද cache memory ද
ROM එකද ප්‍රකාශ තැටිය නැත්නම් RAM එකද පටන මාත්‍ර මතකයද? ඔතන පටන මාත්‍ර මතකය කියන එකට hard disk කියලා තියෙනවා. ඒක වැරදි. පටන මාත්‍ර මතකය අපි මොකක්ද ඒකට කියන්නේ? එතන ROM කියලා දාගන්න. hard disk කියන එක කපලා ROM කියලා දාගන්න. ROM. ඔයාලා දන්නවා කම්පියුටර් එකක් ඔන් කරනකොට මුලින්ම BIOS වලින් තමයි සිග්නල් එක යන්නේ. හරිද? BIOS වලින් අපි IT 4 කරේ නෑ තාම. IT ටියුට් එක මේ මාසේ ලැබෙයි ඔයාලට. මේ මාසේ නෙවෙයි ගිය මාසෙද කොහෙද? අපි ඒකත් එක්ක කතා කරමු. IT 10 මම දැනට ෂේප් එකේ කියලා දෙන්නම්. ඔය රෙජිස්ටර්ස් වලට කෑෂ් මෙමරි වලට එතකොට ප්‍රකාශ තැටිය කියන එකත් ඔතන ROM කියන එක වැරදි. ඒතර ඉංග්‍රීසි වචනෙත් එක්ක පොඩි කේස් එකක් තියෙන්නේ. RAM එකට කොහොමත් අවසානයේට යන්නේ. RAM එකට ලෝඩ් කරන්න එපා. RAM එකට ලෝඩ් කරන්න පටන මාත්‍ර මතකය. එහෙම නැත්නම් ROM එකෙන් කියන්න ඕන උත්තරේ 5. 30 එක පරිගණක මතකයේ ප්‍රාථමික මතකයේ හා ද්විතීයික මතකයේ ලෙස කොටස් දෙකකි. ඒ අනුව දත්ත තැන්පත් කිරීම සඳහා භාවිතා කරන ද්විතීයික මතකයන් සඳහා නිදසුන් වන පිළිතුර වන්නේ. දත්ත තැන්පත් කිරීම සඳහා භාවිතා කරන ද්විතීයික මතකයන් සඳහා නිදසුන් වන පිළිතුර වන්නේ. ද්විතීයික මතකයන් කියන්නේ පුතේ ඔය මෙමරි දාගෙන ඔයාලා එහෙම අරන් යන්නේ. එක දත්ත දාගෙන අරන් යන්නේ අන්නේම. ඒකෙත් අර උත්තර ටිකම තමයි තියෙන්නේ. මෙමරි රෙජිස්ටර්ස් ඇතුලේ තියෙන්නේ කෑෂ් මෙමරි කම්පියුටර් එකේ මදර්බෝඩ් එකේ ඇතුලේ තියෙන්නේ ප්‍රකාශ තැටිය කියන්නේ නම් ඔය මේ ඔප්ටිකල් ඩිස්ක් එකක්. එතකොට ROM කියන එක ඒකට වැරදි. RAM එකක් නෙවෙයි, පටන මාත්‍ර මතකයක් නෙවෙයි. එතන ඔය hard disk කියන එක ඉංග්‍රීසියෙන් ගත්තොත් හරි. ඔය පටන මාත්‍ර මතකය කියන එක කපලා සිංහලෙන් ලියා ගන්න දෘඩ තැටිය කියලා. 5 දෘඩ තැටිය. දෘඩ තැටිය. එතන උත්තරේ වෙන්නේ 1. හරි. ඊළඟ ප්‍රශ්නට යන්න. ඊළඟ ප්‍රශ්න කියවන්න. Check once. හරි. ප්‍රශ්නාංක 31 පහත දැක්වෙන්නේ පරිගණක මෙහෙයුම් පද්ධතියකට හිමි ස්ථානය පෙන්눔 කරන සටහනකි. මෙහි C මගින් දක්වා ඇති යෙදුම් මෘදුකාංග සහ උපයෝගීතා වැඩසටහන් නම් මෙහි ABD නිවැරදිව ඇති පිළිතුර තෝරන්න. පරිගණක දෘඩාංග මෙහෙයුම් පද්ධතිය පරිගණක පරිශීලක ඒ තමයි පහළම ඉන්නේ A B ට දෙනවා B C ට දෙනවා C D ට දෙනවා. එතකොට ඒගොල්ලෝ කොහොමද සම්බන්ධ වෙන්නේ කියන එක
දැන් සාමාන්‍යයෙන් දෘඩාංග කෙලින්ම සම්බන්ධ වෙන්නේ කාත් එක්කද? දෘඩාංග පරිගණකයේ ඔයාලා IT නේ කරන්නේ. OS එකත් එක්ක. OS එක කෙලින්ම සම්බන්ධ වෙනවා දෘඩාංගත් එක්ක. ඊට පස්සේ OS එක සම්බන්ධ වෙනවා ඇප්ලිකේෂන් software සහ මොන software අනිත් එක. ඇග්‍රීද කරන්නේ ඔක්කොම. යුටිලිටි software එක. යුටිලිටි software application එක තමයි live ව්‍යා හේවත් පරිශීලකයා සම්බන්ධ වෙන්නේ. ඔතන A කියන්නේ මෙයා, B කියන්නේ මෙයා, C කියන්නේ මෙයා, D කියන්නේ මෙයා. A කියන්නේ දෘඩාංග, B කියන්නේ මෙහෙයුම් පද්ධතිය, C කියන්නේ යෙදුම් මෘදුකාංග එහෙම නැත්නම් ABD අහන්නේ. ඒතර C කියන්නේ යෙදුම් මෘදුකාංග ඒක මේක අහන්නේ D අහන්නේ D කියන්නේ පරිශීලක. මොකද උත්තරේ? 1 1 ඇග්‍රී කරන හින්දා හොඳ IT එහෙම කරනවා ඔය ටික දන්නවා හොඳට OS එහෙම කරනවනේ ඔයාලට හොඳටම 32 ලකුණු කරන යන්ත්‍රයක් එහෙම නැත්නම් ප්ලොටර් එකක් කියන්නේ පුතේ අර ටිකක් ලොකු printer එකක් ටිකක් ලොකු printer එකක් ලොකු ප්‍රමාණයේ මේ ලොකු size printer එකක් සඳහා අදාළ උපාංග 10ක එළවුම් වැඩසටහන් ඔබ භාවිතා කරන ඒ කියන්නේ device drivers ඔයාලා දන්නවා මොකක් හරි උපාංගයක් machine එකකට set කරද්දී ඒකේ drivers ටික දාන්න ඕන. දැන් මම මේ device එක ගහද්දි මට මේකේ camera drivers දාන්න උනා. දැන් ටිකකට කලින් අන්න නැත්තම් මේ කැමරා එක මෙයා ගන්නෙ. හරි. ඕක තමයි ඒ device drivers කියලා කියන්නේ. 10ක වැඩසටහන් නැත්නම් එළවුම් වැඩසටහන් කියන්නේ ඒවට. ඒක දන්නවනේ printer එකක් ගහද්දි ඒකේ drivers ටික දාන්න ඕන නැත්නම් අරයා ගන්නෙ. එයාට තේරෙන්නේ. ඔබ භාවිතා කරන මෙහෙයුම් පද්ධති වලට ස්ථාපනය ඉන්ස්ටෝල් කරයි. හරිනේ. මේ පරිගණක මෙහෙයුම් පද්ධතිය ඇති කුමන කළමනාකරන කාර්යයට අයත් වේද? ඕක අයිති වෙන්නේ පුතේ device management වලට. උපාංග කළමනාකරණයේ උත්තරේ 1. 32කට උත්තරේ 1. 33. වදන් සැකරු මුදුකාංගයේ භාවිතයෙන් ලිපියක පාඩ හැඩගැන්විය හැක. ඔයාලා දන්නවා වර්ඩ් වල මාතෘකා වගේ ඒවා හදන්න පුළුවන් කියලා තමයි මේ කියන්නේ මේකේ. මෙමගින් ලිපියට ආකර්ශනීය පෙනුමක් එක්වේ. එසේම මේ නිසා කියවන්නාගේ අවධානය අවශ්‍ය ස්ථානයේ කෙරෙහි අවශ්‍ය පරිදි යොමු කිරීමටද හැකියාව ඇත. පහතේ වයින් පාඩ හැඩගැන්වීමට අයත් නොවන පිළිතුර වන්නේ අකුරු වල සයිස් එක හදන්න පුළුවන්, බෝල්ඩ් කරන්න පුළුවන්, සබ්ස්ක්‍රිප්ට් කරන්න පුළුවන්, ඉටැලික් කරන්න පුළුවන්, ෆොන්ට් කලර් වෙනස් කරන්න. සබ්ස්ක්‍රිප්ට් කියන්නේ මෙන්න මේක. සබ්ස්ක්‍රිප්ට් කියන්නේ මේක. මෙන්න මේක. නේ. මේක මාතෘකා හැඩගැන්වීමට ගන්නවද? නෑනේ. සුපර්ස්ක්‍රිප්ට් කියන්නේ අර වර්ග දාන එක. සබ්ස්ක්‍රිප්ට් කියන්නේ පහලින් දාන එක. මේ දෙක ගන්න නෑ පුතේ. එතකොට ගන්න නැත්තේ යටකුරු කියන එක උත්තරේ 3. වර්ඩ් වල ඕක ගන්නෑ. ඔය ටික තාම කරේ නෑ මම ඔය ටික කියලා දෙන්නම් ඔයාලට. 34 සමර්පණ බුදුකාංග කියන්නේ PowerPoint presentation නා. සමර්පණ බුදුකාංග වල දැකිය හැකි මූලික පහසුකමක් නොවන පිළිතුර වන්නේ ශබ්ද කාවැද්දීමේ පහසුකම දාන්න පුළුවන් නේද? presentation වල sounds add කරන්න පුළුවන්. හරි ඒක හරි. ස්පෙල් චෙකින් කරන්න පුළුවන්. hyperlinks දාන්න පුළුවන්. හරිද? වෙබ් එකක් වගේ දාන්න පුළුවන්. animation දාන්නත් පුළුවන්. slides පාවිච්චි කරන්නත් පුළුවන්. හරි. එතකොට ඔතන පොඩි අවුලක් තියෙන නිසා ඕකට අදාළ නොවන එකක් විදිහට තියෙනවා අක්ෂර වින්‍යාස පරීක්ෂාව. ඒක වර්ඩ් වල එන එකක්. ඒ නිසා තමයි ඔක ඔතන ගන්න බැරි. දැන් අලුතින් එන එකේ නා අක්ෂර වින්‍යාසත් පුළුවන්. සරලව මොකද AI තියෙනවනේ. හරි AI තියෙනවා. අලුතින් එන 20 24 PowerPoint මම දාලා තියෙන්නේ මේ මැෂින් එකට. ඒකේ AI පවා තියෙනවා. ඒ කියන්නේ අකුරු හොයන්නත් පුළුවන්. කමක් නැහැ මේක. පරණ version වලින් ඉන්න උත්තරේ 2. එතන ඉස්සරහින් ලියාගන්න word වල අඩංගු වේ කියලා. word. ඒ කියන්නේ Microsoft Word වල තමයි ඕක තියෙන්නේ. පැතුරුම් 35ට කියනවා පැතුරුම් පද මෘදුකාංග භාවිතයෙන් මේ කීපයක් සහි සූත්‍රයේ පහක් දැක්වේ. මේ සූත්‍රයේ සුළු කිරීමෙන් ලැබෙන පිළිතුර වන්නේ. පොතේ ඔහොම එකක් ගැහුවම කම්පියුටර් එක අර 1 බෙගුදර විදියට තමයි ඔක සුළු කරන්නේ. 1 බෙගුදර විදියට තමයි සුළු කරන්නේ. ඒ කියන්නේ මුලින්ම 1 වයන්නෙන් කියන්නේ මොකද්ද? වරහන්. අල්නයන්ෙන් කියන්නේ අල්නයන් තමයි. අල්නයන් කියන්නේ ගුණ කිරීම. ඔව්. එතකොට 1 ගුබෙදරි ගුණ කිරීම කරනවා ඊළඟට බෙදීම් කරනවා ඊළඟට එකතු කිරීම ඊළඟට අවසානට අඩු කිරීම. එහෙමනේ තියෙන්නේ. 10 ධන 4 වරක් 6 6 වර්ගය බෙදීම 12 ඍණ 6 කියලානේ තියෙන්නේ. මෙතන මෙයා මුලින්ම කරන්නේ මෙන්න මේක වර්ග කරනවා. එතකොට කීයද? එතකොට කීයද?
කීයද 36 බෙදනවා 12න් ඊළඟට 12 සරා 3යි ඊළඟට ගුණ කරනවා 4වත් 3 12යි ඊළඟට එකතු කරනවා 10 12යි 22යි 22කින් 6ක් අඩු වෙනවා උත්තරේ 16යි උත්තරේ 3 36 වෙනි ප්‍රශ්නේ ඊතැබැල් ගිණුමට ප්‍රවේශ වූ විට ඒ කියන්නේ ඊමේල් එකට ලොග් වුණාම ලැබී ඇති ආයාචිත ලිපි සියල්ල දැක ගත හැකි ස්පෑම් එකේ එහෙම නැත්නම් ජන්ක් එකේ ස්පෑම් එකේ තමයි පුතේ ඔය එක එක මේවා මිලදී ගන්න අරව මේවා ඉල්ලීම් ලිපි ඔක්කොම එන්නේ ඊමේල් එකේ ඕක හරිද 37 ඊතැබැල් ලිපිනයක් භාවිතයේදී ඊතැබැල් භාවිතයේදී ලිපියක පිටපත් මුල් පුද්ගලයාට අමතරව තවත් අය වෙත යොමු කළ අවස්ථාවලදී අදාළ ලිපින කොමා ලකුණු භාවිතා කරමින් ඇතුළත් කරනු ලබන්නේ කුමන කොටස් තුලද පිටපත් දෙනවා නම් දාන්නේ පුතේ CC වල කාබන් කොපි කියන එක තමයි CC වල තේරුම කාබන් කොපි 38 අන්තර්ජාලයේ සේවාවන් රාශියක් දැකගත හැකිය ඊමේල් විකීස් ඔන්ලයින් සර්විසස් මේ විකීස් කියන්නේ මොනවද විකීස් කියන්නේ මොනවද විකී විකීස් විකිපීඩියා කියලා අහලා තියෙනවා විශ්වකෝෂය ඔන්ලයින් සර්විසස් කියන්නේ ඔයාලා ඔන්ලයින් එකේ පාවිච්චි කරන්නේ ඒක බාන්න මිලදී ගැනීමට අරවට මේවට ඊළාට ශනික පණිවිඩ ඉන්ස්ටන්ට් මැසේජ් තමයි හැමතිස්සෙම WhatsApp එකේ ඉන්නේ මේ වැඩේ පැත්තක තියලා ඔය WhatsApp බල ඉන්නේ ඒක තමයි ඔගේ තේරුම ඊළඟට එන්නේ දෙක තුන වෙලා දැන් මේ ඊළඟට ඉතින් ආයි ගෙවන්න වෙනවා එකේ කෝස් වලට මීට වඩා ඒක තමයි ප්‍රශ්නේ තියෙන්නේ ඊට අතරින් අන්තර්ජාලයේ සේවාවන් වන පිළිතුර වන්නේ ඔය ඔක්කොම අන්තර්ජාල සේවාවන් තමයි ABCD හතරම සියල්ලම උත්තරේ 5 39 වෙනි එක විද්‍යුත් මෝටරයක් මගින් කිලෝග්‍රෑම් 200ක ස්කන්ධයක් තප්පර 2ක කාලයකදී මීටර් 10ක් උසට අදිනු ලැබේ. විද්‍යුත් මෝටරයක් මගින් කිලෝග්‍රෑම් 200ක ස්කන්ධයක් තප්පර 2ක කාලයකදී මීටර් 10ක් උසට අදිනු ලැබේ නම් අවශ්‍ය ක්ෂමතාව කියන්නේ පුතේ ශක්තිය බෙදීම කාලයනේ. M කියන්නේ 200යි G කියන්නේ 10යි H කියන්නේ 10යි බෙදීම 2 උත්තරේ එන්නේ 1.4යි වොට් ඒ කියන්නේ කිලෝවොට් ගත්තොත් 10යි උත්තරේ පළවෙනි ඕනම වෙලාවක ශබතාව කියන්නේ ශක්තිය බෙදීම කාලය ශක්තිය බෙදීම කාලය 40 වෙනි ප්‍රශ්නේ ප්‍රශ්න අංක 40 පහත මිනුම් අතරින් ඒකකයක් නොමැති මිනුම කුමක්ද? පහත මිනුම් අතරින් ඒකකයක් නොමැති මිනුම කුමක්ද? යම් ආපාංකයේ ඒකක තියෙනවා ලියා ගන්න. එන්නේ ඍණ දෙක. බල නියතයේ දුනු නියතය එන්නේ ඍණ 1 ලියා ගන්න ඒකක. ග්‍රෑම් අණුක ස්කන්ධය ඒ කියන්නේ ග්‍රෑම් මවුලයට ඒකකේ ලියා ගන්න. බලගූර්ණය නිව්ටන් මීටර් ලියා ගන්න. වික්‍රියාවට ඒකකයක් නැහැ. වික්‍රියාවට ඒකකයක් නැහැ. වික්‍රියාව කියලා කියන්නේ පුතේ විතතිය බෙදීම මුල් දිග, ඒ කියන්නේ ඇදුණු දිග බෙදීම ආරම්භක දිග ඒකක නැහැ. රයිට් 41 වෙනි ප්‍රශ්නට යමු. මිනු උපකරණයක ප්‍රධාන පරිමාණය A හා වර්ණීය පරිමාණය B රූපයේ පෙන්වා ඇත. රූපේ කුඩාම මිනුම වනුයේ. ඒකේ බෙදලා තියෙන්නේ පුතේ ප්‍රධාන පරිමාණයේ කොටස් කීයක්ද බලන්න. 1 2 3 4 5 6 9 10 11 12 13 14 15 16 17 18 19 19ක් 20කට බෙදලා තියෙන්නේ.
මිලිමීටර එකේ කොටස් 19ක් 20කට බෙදලා තියෙන්නේ. කුඩා මිනිමු හොයන්නේ මෙහෙම. ප්‍රධාන පරිමාණයේ කොටස කාගේය? වර්ණීය කොටස කාගේය? 19ක් 20කට බෙදලා තියෙන්නේ බලන්න. එතකොට එන්නේ 20න් එකයි. 20න් 1 කියලා උත්තරයක් නැහැ. 0. ආයි 10ටත් නැහැ. 100ට 5යි. 0.005. 0.05යි. උත්තරේ 1. මේ ටිකත් එක්කම හදා ගන්න. right. ඊළඟට කියනවා දුනු නියත එක වැඩි කිරීම 10 4ක් වන ඒ කියන්නේ 10000යි නේ. දුන්නක් මත නිව්ටන් 2000ක බලයක් යෙදුව විට දුන්නේහි ගබඩා වන වික්‍රියා විභව ශක්තිය ප්‍රත්‍යස්ථා විභව ශක්තිය පුතේ ප්‍රත්‍යස්ථා විභව ශක්තිය හොයන්න සූත්‍ර දෙකක් තියෙනවා. එකක් භාගයයි ke වර්ගය අනිත් එක භාගයයි fe. ඔතන දීලා තියෙනවා f. ඔතන දීලා තියෙනවා k. e දීලා නැහෙනේ. e හොයා ගන්න ඕන. හුක් නියමයේ දාමු f සමානයි ke. f දීලා තියෙනවා 2000. k දීලා තියෙනවා 1.4ක්. e හොයාගෙන ඒ e ආපහු මේකට ආදේශ කරා. මෙතනින් e හොයාගෙන ඒක මෙතනට ආදේශ කරා. භාගයේ f වල. මෙතනින් e හොයාගන්න ඒ e වලගේ මේ සූත්‍රයේ e ට ආදේශ කරා. f ට 2000 දාන්න. කොහොම තමයි ප්‍රත්‍යස්ථ විභව ශක්තිය වන සූත්‍ර දෙකයිනේ. right. e සමානයි මෙතන බිංදු 3ට බිංදු 3ක් ගියාම 0.1යි. 10 මෙහෙට යනවනේ. 0.1 නෙවෙයි. 2 බෙදීම 10යි 0.2යි. මම හොයනවා භාගයක් f කියන්නේ පුතේ 2000යි. e කියන්නේ 0.2යි. උත්තරේ එන්නේ 200යි. ජූල්. උත්තරේ තුන්වෙනි එක. හතලිස් තුන අක්ෂය වට අවස්ථිති කූර්ණය 4ක් වන භ්‍රමණ ජව රෝධයකට අවස්ථිති කූර්ණය අකුර පුතේ i i කියන එක 4යි සංකේතය. නිව්ටන් මීටර් 40යි කියන්නේ ටෝ 40යි ව්‍යාවර්තය. තප්පර 10යි t දීලා තියෙනවා තප්පර 10යි කියලා. නිශ්චලතාවයට ගෙන එනවලු. ඒ කියන්නේ අවසාන කෝණික ප්‍රවේගය බිඳුවයි. ජවරෝධයේ ආරම්භ කෝණික ප්‍රවේගය කොපමණද? මුලින්ම ඇල්ෆා හොයාගමු. ඇල්ෆා කියන්නේ කෝණික ත්වරණය. ටෝ සමාන i ඇල්ෆා නේ පුතේ. ටෝ දීලා තියෙනවා 40ක්, i දීලා තියෙනවා 4ක් ඇල්ෆා. ඇල්ෆා සමානයි පුතේ 40 බෙදීම 4. ඇල්ෆා කියන්නේ 10යි. රේඩියන් තප්පර වර්ගයට එන්නේ. කෝණික ත්වරණය. මෙතන ඔමෙගා 1 කීයද කියලා අහන්නේ. ඇල්ෆා දන්නවා දැන් අපි 10යි කියලා. ඔමෙගා 2 සමානයි ඔමෙගා 1 ධන ඇල්ෆා t සූත්‍රය. ඔමෙගා 2 කියන්නේ බිඳුවයි. ඔමෙගා 1 හොයන්න තියෙන්නේ. ඇල්ෆා කියන්නේ 10යි. t කියන්නේ 10යි. ඔමෙගා 1 සමානයි 10 වරක් 10 100යි. 100 මේ පැත්තට ගෙනනොට ආරම්භක එක නේද අහන්නේ. 100යි රේඩියන් තප්පරයට. මෙතන මේ ඇල්ෆා ඍණ 10ක් ආදේශ වෙන්නේ. එතකොට ඍණ 10 නිසා තමයි මේ පැත්තට යන ධන 10 ධන 100 වෙන්නේ. ඒ ඍණ වෙන්නේ පුතේ මේක කෝණික මන්දනයක් නිසා. ඒක එච්චර අදාළ නැහැ. උත්තරේ 100 ගන්න. උත්තරේ තුන්වෙනි එක. 44 මෙම රූපේ දැක්වෙන්නේ සතුටු යනක මගින් ගෙන යන කැරගෙන කූඩු දෙකකි. උඩින් එකක් තියෙනවා පහලින් එකක් තියෙනවා. ඒ කූඩු නියත වේගයෙන් අරය මීටර 8ක් වන සිරස් වෘත්තයක ගමන් කරයි. එක් පරිභ්‍රමණයක් සඳහා තප්පර 8ක කාලයක් ගත වේ. කූඩුවක රේඛීය වේගය වන්නේ v සමානයි r ඔමෙගාකින් හොයන්න පුළුවන්. මේ තියෙන ස්කන්ධය අරය මීටර 8යි මේ කැරගෙනවා. ස්පර්ශීය වේගය v අහන්නේ v සමානයි r ඔමෙගාකින් හොයන්න පුළුවන්.
හැබැයි ඔමේගා v හොයන්න කියන්නේ පුතේ r දන්නවා r කියන්නේ 8යි ඔමේගා දන්නේ එක් පරිභ්‍රමණයක් සඳහා තප්පර 8ක් ගත වෙයි කියලා තියෙනවනේ. එක වටයක් ගත වෙන්න කාලයට කියන්නේ පුතේ අපි ආවර්ත කාලය කියලා. ආවර්ත කාලය ආවර්ත කාලයේ සංකේතය වෙන්නේ 25 බෙදීම ඔමේගා. ආවර්ත කාලය කියන්නේ එක පරිභ්‍රමණයක් සඳහා ගත වෙන කාලය. හරි. එතකොට තප්පර 8 කියන්නේ ආවර්ත කාලය 25 ඔමේගා. මම 2යි 8යි කපනවා 4යි කියලා ඔමේගා සමානයි පුතේ 5 බෙදීම 4යි. මම ඔමේගාට ආදේශ කරනවා 5 බෙදීම 4. ඒතර v එනවා 2යි 5 කියලා ms ඍණ 1. උත්තරේ එන්නේ පුතේ දෙවෙනි එක. මේ ටික හදාගන්න. මේකට කියන්නේ ආවර්ත කාලය. හෙවත් වටයක් ගත වී එක වටයක් සම්පූර්ණ කිරීමට ගත වන කාලය. ඕක ප්‍රමණ චලිතයේදී කියලා දෙනවා. හදන්නේ හදලා තියෙන්නේ 45 වෙනි එක ලී ඇටවුමක් රූපේ පෙන්වා ඇති පරිදි xy හා z ලක්ෂ වටා එකම කෝණික ත්වරණයකින් පද්දනු ලැබේ. අවශ්‍ය වන ව්‍යාවර්ත පිළිවෙලින් මට කියන්න ඔය වගේ මිටියක් වගේ එකක් කරකවද්දි හිතන මිටියක් කියලා ඔක අණු මිටියක් කියලා. අණු මිටිය වගේ එකක් අණු මිටියක් වගේ කරකවද්දි වැඩිම බලයක් ඕන වෙන්නේ කොතනින් අල්ලලා කරකවන කොටද? කියන්නේ වැඩිම ආයාසයක් දරන්න ඕන වැඩිපුරම අමාරු ඔය අණු මිටි x වලින් අල්ලලා කරකවනකොටද ටිකක් අමාරු y වලින් අල්ලලා කරකවනකොටද අමාරු z වලින් අල්ලලා කරකවනකොටද අමාරු අවශ්‍ය වන ව්‍යාවර්ත පිළිවෙලින් ස්කන්ධය ඈතට යන්න තෝසමාන i alpha අණුව ව්‍යාවර්තයේ වැඩි වෙනවා. ඒ කියන්නේ වැඩි බලයක් යොදන්න ඕනේ. z වලින් වගේ කරකවනකොට ස්කන්ධයේ මැදට ඇවිල්ලානේ. ලේසියිනේ. ඒ නිසා අපිට ඕක අමාරුම කරකවන්න නැත්නම් ලොකුම බලය දානවා අර ස්කන්ධය ඈතට යනකොට tx තමයි පුතේ ලොකුම. ඊළඟට ty අඩුම කියන්නේ ලේසියෙන්ම කරකවන්න පුළුවන් මොකේදද? tz එයා තමයි අඩු මේක. උත්තරේ වෙන්නේ මොකද්ද? තුන්වෙනි උත්තරේ. තුන්වෙනි උත්තරේ 46 වෙනි ප්‍රශ්නට යන් 46 තමයි ටිකක් ඔය ද්‍රව ස්ථිතියෙන් ආපු සංකීර්ණ ගැටලුව. මේ බලන්න. එකිනෙකට මිශ්‍ර නොවන පොල් තෙලුයි රසදියයි තියෙනවා පුතේ. මෙහෙම ගෝලයක් තියෙනවා. ගෝලේ භාගයක් රසදියේ ගිලිලා භාගයක් පොල් තෙල් වල ගිලිලා. පරිමාව 2 වැඩි කිරීම 10 4යි මුළු බෝලය. 2 වැඩි කිරීම 10 4යි පරිමාව මුළු බෝලය. එහි හරි අර්ධයක් රසදිය කිරෙනසේ රසදිය සහ පොල් තෙල් අතුරු මූණතේ පාවමින් පවතී. රසදිය හා පොල් තෙල් වල ඝනත්වයන් පිළිවෙලින් 2.72 මෙයාගේ ඝනත්වය තියෙනවා පුතේ රෝ 2.72 වැඩි කිරීම 10 ඍණ 4යි. මේකේ ඝනත්වය තියෙනවා රෝ 0.2 වැඩි කිරීම 10 ඍණ 4යි. වාතයේදී බෝලේ බර වන්නේ දැන් අහගෙන ඉන්නෝ මේක හරිද මේක අහගෙන ඉන්න මේ වෙන වැඩ කරාම තේරෙන්නේ නැහැ නේ මුලින් ඉඳන් ගේමේ හිටියනම් ඔහොම තමයි A level paper එකේ බුදිය ගන්න වෙන්නේ අපරාධේ වුණොත් එහෙම මාස 5කුත් තියාගෙන ඒ නිසා මේ මුලින් ඉඳලා අහගෙන හිටියනම් හරි තියරි මම එදත් කිව්වා මුලින් ඉඳන් පටන් ගන්න කියලා පළවෙනි බිඳුවේ ඉඳලා මම රිවිෂන් එක ආපහු ඉරිදා ලයිව් දෙනවා ඒකනේ ලයිව් දුන්නා නේද මෙසර් ඉරිදා දවල් එකට එකේ ඉඳලා 5 වෙනකම් ඒක ලයිව් දුන්නා ෆ්‍රී YouTube එකේ ආයි පාඩම් ටික මුලින් ඉඳලා කතා කරන්න පටන් ගත්තා ඉතින් වාට එන්න බැරි නම් මම ඒක ලයිව් දීලා තියෙන ඒකේ හරි ඉන්න දෙවෙනි පාරේ හරි කරගන්නේ ටික හරි දැන් මේකට එමුකෝ
දැන් මෙහෙම තියෙන්නේ මේ ඝන ගෝලයක් ලෝහ බෝලයක්. මේක උඩට යන්නේ නැහැ පහළට යන්නේ. මේකේ අපිට දැන් මේකේ ස්කන්ධය හොයන්නලු. මෙයා මෙතන සමතුලිතව ඉන්නේ. මෙයා මත උඩුකුරු තෙරපුමයි මෙයාගේ බරයි දෙක මොනවා වෙන හින්දාද? සමාන වෙන හින්දා. හරි ඒක පැහැදිලිද? මෙයා මෙහෙම ඉන්නේ මෙතන ඉන්නේ මෙයාගේ මත උඩුකුරු තෙරපුමයි බරයි දෙක සමාන නිසා. ඒක තේරෙනවද? එහෙම නැත්නම් මෙයාට මෙතන ඉන්න බෑනේ. උඩුකුරු තෙරපුම වැඩි නම් උඩට යනවා. බර වැඩි නම් පහළට යනවා. තරලයක ගිලුනම ඒ තරලය විසින් උඩට ඇති කරන බලයට කියන්නේ පුතේ උඩුකුරු තෙරපුම කියලා. හරි තරලයක ගිලුනම ඒ තරලය මගින් උඩට ඇති කරන බලයට කියන්නේ උඩුකුරු තෙරපුම කියලා. එතකොට මේක තරල දෙකක ගිලිලා තියෙනවා. එතකොට උඩුකුරු තෙරපුම කීයක් තියෙනවද? එකක් තියෙනවා. අය මේ ඇයි කෑලි දෙකක ගිලිලානේ තියෙන්නේ. එතකොට උඩුකුරු තෙරපුම් දෙකේම එකතුව සමානයි මේකේ බරට. අපෙන් අහන්නේ බර කීයද කියලා. හරි. ඒතර උඩුකුරු තෙරපුම් දෙක එකතු කරමු. පළවෙනි උඩුකුරු තෙරපුම දෙන්නේ V1 ρ1g. උඩුකුරු තෙරපුමේ සූත්‍රය වෙන්නේ U සමානයි v ρ g නේ. V කියන්නේ ගිලුණු පරිමාව, ρ කියන්නේ ද්‍රවයේ ඝනත්වය, g කියන්නේ ගුරුත්වාකර්ෂණ ත්වරණය. දෙවෙනි එකේ ඉන්නේ V2 ρ2g සමානයි mg. අපෙන් අහන්නේ බර නෙවෙයි ස්කන්ධය. ඒ නිසා මේ ස්කන්ධය බරවන්නේ කියලා කිව්වට ස්කන්ධ දීලා තියෙන්නේ g කපලා දාමු ඔක්කොම. m තමයි අහන්නේ. V1 කියන්නේ පුතේ භාගයයි නිගිලිලා තියෙන්නේ. දෙක වැඩි කිරීම 10 4 දෙකෙන් බෙදනවා. එතකොට එන්නේ එක වැඩි කිරීම 10 4යි. ρ1 කියන්නේ මේකේ ඝනත්වය 2.72 වැඩි කිරීම 10 ඍණ 4. ධන V2 කියන්නේ ගිලිලා තියෙන අනිත් පරිමාණ මේක. ඒකත් මේකෙන් භාගය. එක වැඩි කිරීම 10 4යි. 10 ඍණ 4යි නේ. නෑ 10 ධන 4යි. ඒකත් වර්ග මීටර කියලා දීලා තියෙන ඝන මීටර වෙන්න ඕන ගානේදී 10 4යි. පරිමාව වෙන්නේ එකේ මේ ඝනත්වය වෙන්නේ 0.2 වැඩි කිරීම 10 ඍණ 4. සමානයි මේක සුළු වුණා නම් එදී ඕක තමයි උත්තරේ වෙන්නේ 10 ධන 4ට ඍණ 4 කැපිලා යනවා ධන 4ට ඍණ 4 කැපිලා යනවා 2.7යි 2 ධන 1.2කින් වැඩි වුණාම 0.2යි උත්තරේ එනවා 2.7යි 2කට 0.2ක් එකතු වුණාම 2යි 9යි උත්තරේ එන්නේ කිලෝග්‍රෑම් 2.9යි 2යි උත්තරේ 3 එතන පොඩ්ඩක් ලියා ගන්න මෙන්න මෙහෙම මේ මොකද්ද කරේ කියන එක ලියා ගන්න ඔය ටික ලියා ගන්න ඕගොල්ලෝ මොකද්ද කරේ කියන එක මම ලියා ගන්න දෙන්න ඊට පස්සේ හරි ලියන්න මෙන්න මෙහෙම ගෝලෙ මේ වගේ ගණන් නම් නියම ගණන් සර්ට් නම් නියම ඇති ඉතින් අපිට ලියන්න පුතේ ලියන්න මේ ඉස්සරහින් ඔතන ඉඳ තියෙන දණ ලියන්න ඔය ගෝලය සමතුලිතව පැවතීමෙන් අදහස් වන්නේ ගෝලය සමතුලිතව පැවතීමෙන් අදහස් වන්නේ ගෝලය සමතුලිතව පැවතීමෙන් අදහස් වන්නේ ගෝලයේ බරත් උඩුකුරු තෙරපුමත් එකිනෙක සමාන බවයි
එකිනෙක සමාන බවයි. ගෝලයේ බරත් උඩුකුරු තෙරපුමත් එකිනෙක සමාන බවයි. එම සම්බන්ධතාවය ඇසුරින් බෝලයේ ස්කන්ධය ලබාගත හැක. එම සම්බන්ධතාවය ඇසුරින් බෝලයේ ස්කන්ධය ලබාගත හැක. හතලිස් හත්වෙනි ප්‍රශ්නයට යමු. විශ්කම්භයේ සෙන්ටිමීටර් දෙකක් වූ නලයක් තුලින් 4 ms ප්‍රවේගයෙන් ඇතුළු වන ජල ප්‍රවාහයක් විශ්කම්භයේ සෙන්ටිමීටර් එකක් වූ අනෙක් කෙළවරින් ඉවත් වී යන ප්‍රවේගය වනුයේ a1 v1 සමානයි a2 v2 නේ. මේ පැත්තේ අරස්කඩ වර්ගඵලය a1 නම් ඇතුළු වෙන ප්‍රවේගය v1 නම් මේ පැත්තෙන් පිටවන ප්‍රවේගය v2 නම් හරස්කඩ a2 නම් a1 v1 සමානයි a2 v2 සන්තති ප්‍රවාහ සමීකරණය. විස්කම්භය දෙකක් වෙච්ච මෙතන විස්කම්භය දෙකයිලු කියන්නේ අර එකයිනේ phi r වර්ගය phi එකේ වර්ගය v1 v1 කියන්නේ හතරෙන් ඇතුල් වෙනවා a2 කියන්නේ phi අනික් කෙලවර විස්කම්භය එකයිලු ඒ කියන්නේ 0.5 වර්ගය v2 තමයි හොයන්න තියෙන්නේ. phi කපලා දාමු පුතේ මෙතන එනවා 4යි එකේ වර්ගය කියන්නේ 4 0.5 වර්ගය කියන්නේ 5 5 25 0.25 සම ගුණ කිරීම v2 4 බෙදනවා 0.25න් v2 වෙනවා. v2 වෙන්නේ 16ද බලන්න. 4 උත්තරේ 4 වෙනි එක. හතරි 8 වෙනි ගාන අපි කලිනුත් හැදුවා. 48 වෙනි ගාන අපි 44 හැදුවා. හතලිස් නමය හදපු නිසා 48 44 හැදුවෙත් ඒකමයි. 49 පරිපූර්ණ පරිණාමකයක ප්‍රාථමික එතුමේ වට 400ක් වන අතර ඒ කියන්නේ පුතේ n1 400යි ද්විතීක එතුමේ n2 100යි i2 40යි i1 කීයද කියලා අහන්න. n1 බෙදීම n2 සමානයි i2 බෙදීම i1. ඕකනේ සූත්‍රය. ආදේශ කරමු. 400 බෙදීම 100 සමානයි 40 බෙදීම i1. මේක එකයි මේක 10යි මේක එකයි මේක 10යි. i1 සමානයි 10 ඇම්පියර්. උත්තරේ 2. පරිණාමක සරලයි. 2. 48 හැදුවේ රෙද්ද අහනවා. අහන් ඉඳලා නෑනේ මං කියපු ටික. වනහා දෙසීයයි ඕම් 600යි ඕම් 8යි වෝල්ට් ප්‍රතිරෝධය අනන්තයක් වන වෝල්ට්මීටරයක් රූපයේ දක්වා ඇති ආකාරයට ඕම් 400 ප්‍රතිරෝධ දෙකකට සම්බන්ධ කර ඇත. කෝෂයේ විද්‍යුත්ගාමක බලය වෝල්ට් 8ක් වන අතර එයට නොගිනිය හැකි තරම් කුඩා අභ්‍යන්තර ප්‍රතිරෝධයක් ඇත. වෝල්ට්මීටරයේ පාඨාංකය වන්නේ 400යි ප්‍රතිරෝධක දෙකකට කියලා රූපේ දීලා තියෙන 600යි 200යි.
ඕම් 402කට නෙවෙයි සෙට් කරලා තියෙන්නේ. එහෙම වුණොත් එහෙම කෙලින්ම වෝල්ටේජ් එක දෙකට බෙදිලා යනවනේ 4 වෝල්ට් කියලා. අපි මුලින්ම මේකේ සමකය ගමු 800 නේ. V සමාන IR දාලා සමක ප්‍රතිරෝධය 800යිනේ. මෙයා 200යි මෙයා 600 800යි. V කියන්නේ 8යි I 800යි. I සමානයි 8 බෙදීම 800. 0.01ක් එනවා පුතේ ඇම්පියර I. මෙතනින් යන ධාරාව I. මෙතනින් යන්නේ 0.01යි I. මෙතනට දාමු V සමාන IR. මෙතනට දාන්න V සමාන IR. V කියන්නේ වෝල්ටේජ් එක, I කියන්නේ 0.1, R කියන්නේ 600. උත්තරේ වෝල්ට් 6යි. තුන්වෙනි උත්තරේ. ඒක නම් ලේසියිනේ. ඉවරයි. පේපර් එක ඉවරයි.